සූදානම් වෙන්නේ කමටහන් සුද්ධ කිරීමක් සිදු කරන්න. ලිඛිත ප්‍රශ්නයකුත් මම හිතන්නේ තියෙනවා. තව කාට හරි මොකක් හරි අහන්න තමන්ගේ භාවනාව සම්බන්ධව ගැටලු කමටහන් සුද්ධ කිරීමක් තියෙනවා නම් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. මම දැන් 2024 ලියලා තියෙන්නේ සක්මන් භාවනාව පිළිබඳ කමටහන් වාර්තාව. ගරු ස්වාමීන් වහන්සේ, සක්මන් මළුවේ දෙපස හොඳින් වැඩි ඇති උණගස්වල අතුවල දැවටෙන සිසිල් මද සුලකින් පැද්දෙමින් සක්මනට ආරාධනා කරන්නාසේ දැනිනි. ඒ ආරාධනාව පිළිගනිමින් කකුලේ යටිපතුලට සිහිය පිහිටවා ගනිමින් සක්මන කලබලයකින් තොරව ආරම්භ කළෙමි. එසේ සක්මන් කරන අතර වටපිට බැලුවත් පසුව එය උචිත නොවන බව වැටහිණි. නැවත කමටහනට සිත යොමු කරමින් සක්මන් කරද්දී ඇසෙන කුඩා ශබ්දවලට පවා සිත යොමු වන බවත්, ඒවා ඔස්සේ සිත නොයා කමටහනට සිහිය ඇතිවන බව දැනේ. මෙලෙස බොහෝ වේලාවක් සක්මන් කරද්දී පාදයේ ඔසවන විට දන හිස ළඟින් පාදයේ නැමෙන බවත්, පාදයේ වැලි පොළොව ස්පර්ශ වන විට පාදයේ සුජු වන බවත්, පාදවල වැලි පොළොවේදී මුලින්ම විලුඹත් අවසානයේ පාදයේ ඇඟිලි ස්පර්ශ වන බවක් දැනුනි. ඉන්පසු සක්මන ඉබේම කෙරෙද්දී මුලින්ම රළු ලෙස දැනුණු වැලි පොළොව මේ අවස්ථාවේදී සෞම්‍ය ස්වභාවයකින් යුක්තව පායට දැනිනි. එසේම අඩි 2-3ක් පමණ ඉදිරියට යොමු වී තිබෙන ඇස්වල ඇස්පිල්ලම් ගැසීම අමතක වූ වාසේය. මෙලෙස සක්මන දිගටම පවත්වාගෙන යන විට දෙපතුල දැනෙන සනීපයේ සැහැල්ලු වචන වලට ගෙනීමට නොහැක. ශරීරයට දැනෙන සනීපය හා සැහැල්ලුව නිසා සිතද සැහැල්ලු වී අමුතු මිහිරියාවකින් පිරී යයි පරිපූර්ණ බවක් දැනිනි. මෙලෙස මෙම පුණ්‍ය භූමිය තුළදී මෙවැනි මිහිරි අත්දැකීමක් අත්විඳීමට ලැබීම පිළිබඳ හුතවේදීතාවයේ පළ කෙරෙමි. තෙවන් සරණයි. ඒ කියන්නේ අර ඒ සක්මන් භාවනාව කරද්දී අපිට අපි හොඳට අපේ යටිපතුලට අපේ කයට එන්න අපිට තේරෙන්න ගන්නවා මේ අපි පාදේ තියද්දි වැලිවල සද්ද පවා අපිට ඇහෙන්න ගන්නවා. ඒ වෙන්නේ අපි එන්න භාවනා කරගෙන යද්දී අපේ මේ ඉන්ද්‍රිය සංවේදීතාවය වැඩි වෙනවා. මේ ඉන්ද්‍රියේ තියෙන මේ සංවේදී ස්වභාවය වැඩි වෙන්න අරගෙන සමහරවිට සියුම් ශබ්ද ඇහෙන්න පටන් ගන්නවා, සියුම් ගඳ සුවඳ එන්න පටන් ගන්නවා. ඒ වගේ අර සෙන්සිටිව් වැඩි අපිට මේ සෙන්සිටිව් ගතිය සංවේදී භාවය වැඩි දැනෙන්න පටන් ගන්නවා. ඒක ඇත්තටම බාධාවක් කරගන්න දෙයක් නෑ. ඒක වෙන්නේ සතිය වැඩිීමේ ලක්ෂණයක්. සිහිය වැඩෙන්න සිහියේම ස්වභාවයක් තමයි ඒ සංවේදී බව වැඩි වෙලා වෙනදට වඩා මේක දැනෙන එක. වෙනදට වඩා සද්ද ඇහෙනවා. හොඳයි, දැන් මේ කරලා තියෙන විදිහට යා භාවනා කරද්දී ඒක ප්‍රශ්නයක් කරගෙන නෑ. මේ සෙන්සිටිව් එක ඒ භාවනා කරද්දී දැනෙන ඒ සංවේදීත්වය නිසා වෙනදට වඩා දේවල් දැනෙන ගතිය, ඇහෙන ගතිය, දැනෙන ගතිය ඒක බාධාවක් කරන්නේ නැහැ. මොකද Tamanට තේරෙනවා මේ සෙන්සිටිව් වුණාට
ගොඩාක් සංවේදී වුණාට අර ඒවා ඇහෙද්දි පවා මට පාදයට අවධානය ගෙනියන්න පුළුවන්. මම සක්මන් කරන බවට අවදි වෙන්න පුළුවන්. හරි දැන් මේ යෝගාවචරයා මේ කමඨහන කියලා තියෙන විදිහට එයා ඒකත් කරගෙන තියෙනවා මේ සද්ද ඇහෙද්දි. ඒ සද්ද පිළිබඳව දැනුවත්කම තියෙද්දි එයා ඒකට ඕනකට වඩා වටපිට බලන්නේ නැතුව ඒ අහපව තමන්ගේ සක්මනටම අවධානය දීලා තියෙනවා. ඉතින් මේ සක්මනට අවධානය තියාගෙන වෙන්නේ මේ සක්මන මෙහෙම බලාගෙන කරගෙන යද්දී සිත ඒකේ සක්මනේ තැම්පත් බවක් ඇති වෙනවා. සක්මන් කරගෙන යද්දී සක්මන තුලම තැම්පත් වීමක්, නිවීමක්, සමාධිගත වීමක්, ඒකාග්‍රත වීමක් එන්න පටන් ගන්නවා. ඒ ඒකාග්‍රත වීම එන්න පටන් ගත්තට පස්සේ අපිට තේරෙනවා මේක මම මේ නිකන් කරනවා නෙමෙයි නිකන් ඔටෝම සක්මන කෙරෙන ගතියකට එනවා. කෙරෙන ගතියක් එනවා නිකන් අර අමාරුවෙන් ආයාසයෙන් සිහිය තියලා නැහැ. සිහියත් નિરાයාසව තියෙනවා. කිසිම ආයාසයකින් නැතුව සක්මන වෙන්න ගන්නවා. ඒ වෙන්න දැනට ආවට පස්සේ අපිට අදාළ නැහැ වටපිටාවේ සද්ද ඇහෙනවද මිනිස්සු යනවද නිකන් අර අපි කියන්නේ අපිට තේරෙන්න ගන්නවා කියලා නිකන් මාත් එක්ක තනි වෙන්න පටන් ගන්නවා. මම මාත් එක්ක හුදකලා වෙන්න ගන්නවා. සෝ සමහරට ඔය අත්දැකීම් එනවා අපි නිකන් ඔය පාරේ ඇවිදින ඉස්කෝලේ යන කාලේ මට මතකයි නිකන් අර පාරේ ඇවිදිද්දි ඔක වෙන්න ගන්නවා. වාහන ඔක්කොම යන්න පටන් ගන්නවා. නිකන් අපිට තේරෙන්න ගන්නවා නිකන් අපි තනි වෙලා වගේ අත්දැකීම. ඒ කියන්නේ මම නතර වෙලා වාහන යනවා, මිනිස්සු යනවා. ඒ ඔක්කොම සිද්ධ වෙනවා. හැබැයි ඒ ඔක්කොම අතර තේරෙනවා මම නිශ්චල වෙන්න පටන් ගන්නවා. එන්නේ නිශ්ශබ්ද වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔක තව ටිකක් ඔහොම කරගෙන යද්දී තමන්ට තේරෙන්න ගන්නවා දැන් අර තමන්ගේ වටපිටාවයි ඇවිදීමයි මේ දෙකම තමන්ට තේරෙන්න ගන්නවා. මේ දෙකම මේ වටපිටාවත් ඇවිද්දත් මේ දෙකේම එකම නිශ්චල බව. මේ දෙකේම එක්ෂර බවක්, මේ දෙකේම මමෙක් නැති බවක්. ඉතින් නිකන් හුදු මේ ඇවිදිනවා කියන ශරීරයත් මේ වටපිටාවත් සම්පූර්ණ නිකන් සයිලන්ස් වෙලා සම්පූර්ණ නතර වෙන්න පටන් අරගෙන නතර වීමක් පටන් අරන් එතකොට ඇත්තටම තේරෙනවා සක්මන් කරන්න ඉස්සෙල්ලා මම එක් හිටියෙත් නෑ. සක්මන් කරද්දි මම ඒක හිටියෙත් නෑ. ඇත්තටම ඔය කියන නිවීමට ගියාට පස්සේ එතන මම එකුත් නෑ. දැන් හරියට නිකන් අර ඊට ඉස්සෙල්ලා මම ඉදිය සක්මන් කළා වගේ නෙවෙවත් නෑ. ඉස්සෙල්ලාත් කරන්නෙක් නෙමෙයි නිකන් කිරිල්ලක් වෙලා තියෙන්නේ. දැනුත් වෙන්නේ කිරිල්ලක් තමයි වෙන්නේ. නිකන් සක්මන යනවා. નિરાයාස යනවා. අන්තිමට මුළු ජීවිතේම අපිට පේනවා අපේ මුළු ජීවිතේම මේ වගේ નિરાයාසයක්. මුළු ජීවිතේ කියන්නෙම දැනටමත් අපි බුදු වෙලා ඉන්නේ. දැනටමත් නිවන් දැකලා තියෙන්නේ. නිකන් අවදිය තිබිලා නැහැ. නිකන් සිහිය මදිකම හින්දා නිකන් මෙතන මේ කෙනෙක් ඉන්නවා, කෙනෙක් ඇවිදිනවා, කෙනෙක් වෙනම මේවා කරනවා වගේ නිකන් බොරු විකාරයක් තිබිලා තියෙනවා. බොරු විකාරයක් තිබිලා නිකන් නටලා විතරයි තිබිලා තියෙන්නේ. එතකොට තේරෙනවා මම භාවනා කළත් භාවනා නොකළත් බුදු වෙලා තමයි ඉඳලා තියෙන්නේ. ඔක ප්‍රත්‍යවේක්ෂා කරන්න පුළු තේරෙන්නේ භාවනා කළාට පස්සේ තමයි. සතිය වඩ아가න යද්දි තමයි තේරෙන්නේ. යකොඩෝ ඇත්තටම මේකේ මම භාවනා කරන අයගේ තුල මම ඉකුත් නැහැ. භාවනා නොකරන අය තුල මම ඉකුත් නැහැ. හැමෝටම තියෙන්නේ එකම ඔය අවදි ස්වභාවයක් විතරයි. ඔන්න ඕකට අවදි වෙන්න බැරිකම විතරයි තිබිලා තියෙන්නේ. මේ අවදියට අවදි වෙන්න නොහැකියාවක් තිබිලා ඒ නිසා නිකන් හැංගිලා මේ මම ඉන්නවා මේ ඔක්කොම කරන්නෙක් ඉන්නවා වගේ නිකන් පීඩනයක් විඳලා තියෙනවා. බයක් විඳලා තියෙනවා. ඉතින් මිනිස්සු මොනවා කියයිද දන්නේ නැහැ. ඇවිල්ලා බලන්නකො වෙනම මම එක්ක හරි බයෙන් ඉන්නේ. අරෙන් නින්දායේද මෙහෙන් නින්දායේද උට මොනවා හරි වෙයිද උට කෙලලා යයිද මේක තේරෙනවා මොකක්වත් නැහැ. මොකෙක් ඇත්තෙත් නැහැ. නිකන් හුදු රුකඩයක් ඇවිදිනවා. නිකන් මේ ගස් කොළන් වගේ තමයි මේ බොඩි එක. ඒ තමන්ට එන්නේ තේරෙන්න ගන්නවා මේ ලෝකේ විශ්‍රාම ගන්නවා. මමයාගේ විශ්‍රාමයක් ඇති වෙනවා. මමයාගේ විශ්‍රාමයක් ඇති වෙද්දී
ඒක නිකන් Tamanට තේරෙනවා Taman සක්මන් කරනවා නෙමෙයි මේ හුලඟක් වගේ නිකන් එන්න නිකන් මේ සුලඟක් වගේ නිකන් Tamanට තේරෙන්න ගන්නවා හරීම නිදහස් වෙලා යනවා මේ ඔක්කොගෙම. මේ සුලඟ හරීම නිදහසකනේ තියෙන්නේ වගේ Tamanගේ ඇතුළත් Tamanට තේරෙනවා. නිදහසක්මයි මේ තියෙන්නේ. කියන්නේ ජීවිතය කියන්නේ හුදු නිදහසකට. අපි කියන්නේ ජීවිතේ මල් අපි විහිං විතරයි පල් වෙලා ඉඳලා තියෙන්නේ. බොරුවට විහිං පල් වෙලා ටෙන්ෂන් අරගෙන, බර අරගෙන, දත් මිටි කාගෙන, තද කරගෙන ඒක තේරෙනවා hina කාලා මැරෙන්න තියෙන ජීවිතයක්. පට්ට ජොලියක් අරන් මැරෙන්න තියෙන ජීවිතයක්. ඒ බොරු තේරුමක් නැති බරක් අරගෙන නිකන් වයසට යනවා. නිකන් නාකි වෙනවා. නිකන් මේ කියන්නේ ජීවිතය කියන්නේ හුදු ජොලියක් විතරයි. ජීවිතය කියන්නේ හුදු මේ ගීතයක් විතරයි. ජීවිතය කියන්නේ එක ලස්සන ගීතයක්. ඒක ලස්සන සතුටක්. ඒක මිහිරි වින්දනයක්. මිහිරියාවක් ඒක. ඒ ඇරෙන්න මේක ඇතුලේ වෙන මොකක්වත් ඇත්තේ නැහැ. තියෙන්නේ ෆුල් ජොලි එකක් අරගෙන ෆුල් සෞන්දර්යයක් විඳලා ෆුල් සුන්දරත්වයකට ගිහිල්ලා මේ ජීවිතේ ඉතින් ගත කරන්න තියෙන්නේ. ඉතින් වෙන මොකුත් නැහැ. ඒක තේරෙන්න හැබැයි භාවනා කරන්න වෙනවා. මොකද නැත්තම් ඒ ජීවිත වීමේ අපිට දැන් අර මම කිව්වට ඒ කියන්නේ දැන් ජීවිතේ එහෙම ඒ කියන්නේ දැන් කවුරු හරි මගෙන් ඇහුවොත් එහෙම ඇත්තටම වහන්සේ කියන්නේ දැන් මේ ජීවිතේ අරමුණ මොකද්ද කියලා මම කියන්නම් එහෙම ජීවිතයේ අරමුණක් කියන පිස්සුවක් ජීවිතේට එහෙම අරමුණක් දාගත්තොත් ඒක පිස්සුවක් ඒක ලෙඩක් මොකද එහෙම ජීවිතේට කියන්නේ ජීවිතේට එහෙම අරමුණක් දාගත්තාම ඒ මිනිස්සයා ආයේ යන තැනක් තියෙනවා යන කෙනෙක් හදාගෙන මාර ටෙන්ෂන් එකක් නෙවෙදින්නේ. ඉතින් හැම වෙලේම මතක් වෙනවා මට එදින්ට යන්න බැරි වේද ඉලක්කයට යන්න පුළුවන් වෙයිද? ඊට පස්සේ අනවශ්‍ය ටෙන්ෂන් එකක්. ඒ නිසා අර තේරෙන්නේ භාවනා කරගෙන යද්දි තමයි මිනිස්සයාට තේරෙන්නේ කවුරු හරි આવොත් මොකටද භාවනා කරන්න කියලා ඒ මිනිස්සුන්ගේ ප්‍රශ්නේ ආදී hina යනවා. අනේ උඹ වගේ මෝඩෙක් ඔය පොත් කියලානේ අහන්නේ කියලා. ඔය පොත් කියවලා අහෙන් මෙහෙන් සූත්‍ර ඉගෙනගෙන ඔය ප්‍රායෝගික අත්දැකීමක් නැති නිසා නුඹ ජීවිතේට එක අර්ථකථන දීලා එක ටාගට් දීලා දුවන්න හදනවා. හැබැයි භාවනා කරපු කෙනා දන්නවා මේ ඔය පොතේ මේ ඔය පිටකවරේ බලලා ජීවිතය ගැන එක එක්කෙනා පොත් කියවන ඒවා අහලා මේ අපි මේ දිවලා තියෙන එකේ පොන්ජි කාලේ ඉඳලම අපිට වෙලා තියෙන එක එක්කෙනා කියවපු ඒවා ඔස්සේ නිකන් මේ දුවලා තියෙන්නේ. අපි තේනවා භාවනා කරගෙන යද්දී ඔය දැන් ඔය සක්මනේ ඔය ලෙවල් එකටම කරගෙන යද්දී අපිට තේරෙන්න ගන්නවා මේ ජීවිතේ කොච්චරනම් සුන්දර දෙයක්ද කොච්චරනම් මිහිරි දෙයක්ද මේ ජීවිතේ අරමුණම ජීවිතේට අරමුණක් කියලා දෙයක් නැහැ. අපි මේ ජීවිතේ අරමුණෙන් මේ ජීවත් වීමමයි. වෙන මේකට ටාගට් දාපු ගමන් වෙන මොකක් හරි දෙයක් සාක්ෂාත් කරන්න ගියපු ගමන් අනවශ්‍ය විදිහේ ටෙන්ෂන් එකක් බරක් දානවා. අනවශ්‍ය දිවිල්ලක් දුවනවා. එතකොට අපිට තේරෙනවා අර තිබ්බ සැනසෙල්ල නැති මගේ සැනසෙල්ල නැති කරගෙන ආයේ මේ සැනසෙල්ල හොරගෙන සැනසෙල්ල තිබිලා නැහැ. සැනසෙල්ල තිබිලා තියෙන්නේ මෙතන. දැන් ඉතින් එතකොට දැන් මම මේ කතා කරන එක දැන් ඊයේ රෑ දේශනාවත් එක්ක සම්බන්ධ කරගන්න එපා. ඒතර ආයෙ ටෙන්ෂන් හැදේ. මම කිව්වේ මේ තියරි කතා කරන්නේ දැන් මේ ප්‍රැක්ටිකල් එක. ඒ සිද්ධාන්ත වශයෙන් විස්තර කරන ඕක ඔළුවට දාගෙන ඔළුව ක්‍රේල් කරගන්න නැතුව හරිම මේ කියන වචනේ. ඒකයි මම කිව්ව ප්‍රැක්ටිස් කරගෙන යද්දි ඔය කියන එකක් නෙවෙයි. එන්න තමන්ට තේරෙනවා මේක හරිම මිහිරියාවක්. මේක හරිම සුන්දරත්වයක්. يعني තමන්ගේ ඇතුලේ මේ අවදිය තමයි හැම වෙලේම තිබිලා තියෙන්නේ. මේ අවදියට අවදි වෙන්න
අවදියට අවදි වෙන්න තමන්ට තේරෙනවා තමාව නිකන් අර මේ දැන් කියන ස්වභාවය තුළ තව තැම්පත් වෙන්නේ. තැම්පත් වෙද්දී මේ වටපිටාව මේ හුළඟ මේ හැම දෙයක්ම අමුතු සනීපයකට දැනෙනවා. නිකන් ඇත්තටම කිව්වොත් ප්‍රශ්නත් ජොලියක් වගේ නිකන්. නිකන් අර ප්‍රශ්න නෑ නෙවෙයි. ප්‍රශ්න තියෙනවා. නින්දා එනවා. අර නිකන් අර සතියත් එක්ක ඉද්දි නිකන් ඒ අවදියත් එක්ක ඉද්දි අර නිකන් අර සැනසෙල්ල දැනෙන්න ගන්නවා. ඒක නිකන් අර මේ මොනවගේද කියන්නේ අර අපි අර මේ මට තේරෙන්නේ ආ දවසක් අර මං කට්ටියට කිව්වා අර සැනසෙන්නම්මා කියලා සින්දුවක් කාලා මෙන්න මේක සතියට දාලා බලන්න. එතකොට මේ සින්දුව ලස්සනට තේරෙයි කියලා. ඒ කියන්නේ මේ සින්දුව Tamanට වඩන අර සැනසෙන්නා මං ඔබ ළඟ නම් කියලා ඒ සින්දුව බලන්න දාලා බලමු ටිකක් ඕන. දාලා බලන්න මේ සින්දුව සතිය කියන එකට දාන්නකෝ ඔබ කියන කතාව. ඔබ කියන කතාව මේ ඔය මේ මම කියන්නේ මේ සක්මනේ මේ ලීලා තියෙන රචනාව බලලා කියන්නේ රචනාවේ සතිය වැඩුණාට පස්සේ ආන්ගේ මට තේරෙන්නේ ආන්ගේ කියන්නේ අර මේ සින්දුවේ කියන ස්වභාවය දැනෙන්න ගන්නවා මේ ජීවිතේ නිකන් මෙන්න මේ වගේ නේද කියලා. ඒ කියන්නේ දැන් අපිට තේරෙනවානේ තරු කොච්චර තිබ්බත් හඳේ ආලෝකය වගේ නෑ කියලා. දැන් මේ හඳේ ආලෝකය කියන එක ගන්නකො මේ සිහිය කියන එක. මේ අපේ මේ දැන් මේ සක්මන් කරලා තියෙන යෝගාවචරයට දැනিলা තියෙනවානේ. ඒ සක්මන් කරගෙන යද්දි අර අවදිය හොඳට යාට ඒ අවදිය කනෙක්ට් වෙලා යා හොඳට ඒ සක්පාදයට තියද්දි එතකොට තේරෙනවා මේ කොච්චර ජීවිතේ තරු එළිය තිබ්බට මේ සතියෙන් එන ආලෝකේ දරා මේ සිහිය බවටපත් වෙද්දී අවදියටපත් වෙද්දී එන සැනසෙල්ල තරම් සැනසෙල්ලක් නැහැ. බලමු මේ කියන හැටි. අන්න ඒක ඒ සතියේ තියෙනවා නම් සැනසෙන්නම්මා. අය වෙන මොනවත් ඕනේ නැහැ ජීවිතේට. ඒ සතිය ආලෝකයේ හමුනට හති කියන හඳ එළිය වැටුණාට පස්සේ ඔය තියරිය ඕනෙත් නැහැ, සිද්ධාන්ත ඕනෙත් නැහැ, ගැහණු ඕනෙත් නැහැ, පිරිමි ඕනෙත් නැහැ, පොත් ඕනෙත් නැහැ. ඒක තියෙනකන් අපිට තේරෙනවා සැනසෙන්නම්. ඒ කියන්නේ ඒ සතිය වැඩිච්චට පස්සේ සක්මන වුණත් මාරම සෞන්දර්යය නිකන් ජොලියක් ගන්නවා වගේ. නිකන් ඒ එකම ජීවිතේ සූස්තියක් වෙනවා. ජීවිතේ ජොලියක් වෙනවා. මේක මේ සමාධියක් නෙවෙයි මම කියන්නේ. ඒ සතියෙන් මොකද්ද එකක් වෙන්නේ ඕක. ඒ සතිය කියන එක හරියට අභ්‍යන්තරේ හරියට කනෙක්ට් කරගත්තුනාට පස්සේ අර අවදිය කියන ස්වභාවය ඒ අවදිභාවයේ තේරෙනවා දවසින් දවස මාව හුදකලාවක් එක්ක මොකද්ද ට්‍රිල් එකකට යනවා. මොකද්ද ජොලියකට යනවා. ඒකයි මේ කියන්නේ නුඹ ළඟ නම් මං සැනසෙන්නම් කියලා. අනේ එතනදී තමයි මං හඳුනගන්නේ ජීවිතය කියන්නේ මොකද්ද කියලා. මට හඳුනා ගන්නවා මම මේ ජීවිතේම කියන්නේ ජීවිතය කියන්නේ ටාගට් නෙමෙයි. ජීවිතය කියන්නේ ගෑනු පිටිපස්සේ පිරිමි පිටිපස්සේ දුවන එක නෙමෙයි. මාත් එක්ක මං ජීවත් වෙන එක සතිය කියන්නේ. මම සම්පූර්ණ ජීවත් වීම. ඒ සම්පූර්ණ ජීවත් වෙද්දි තමයි අන්න එතකොට තමයි මට තේරෙන්න ගන්නේ මං හඳුනගන්නේ ජීවිතේ මොකද්ද? ජීවිතේ අර්ථය මොකද්ද? මේ ජීවත් වීම කියන්නේ කොච්චර මිහිරියාවක්ද? මේ ජීවත් වීම කියන එක මේ සිහියෙන් ඉන්නවා කියන එක මේක තනිකමක්වත් පාළුවක්වත් එපා වීම මුලදී ඔක එහෙම දැනෙනවා. මුලදී නිකන් ටිකක් හරි කම්මැලි වගේ ඒකාකාරව සෙට් වුණාට පස්සේ ඒක අර කුඩු ගැහුවා වගේ තමයි. ඒ සූස්තිය ගලවන්න බෑ කවුරු මොනවා කිව්වත්. ඒ තරම් ඒකනේ භාවනා කරන අයගෙත් බලන්නකෝ. ඒ කියන්නේ එළියේ බලන අයට ඉතිරන්නේ මොන පිස්සුවක්ද අප්පා මේ කියලා. මේ පිස්සුද මේ නටලා කරලා ඉන්නකේ මේ ඇවිද මොකද්ද මේ කරන්නේ? වාඩි වෙලා මොකද්ද කරන්නේ? ඒ කියන්නේ ඇත්තටම පිස්සුවක්. ඒකයි අමුතු පිස්සුවක් හැදෙනවා. දැන් හිතන්නකෝ දැන් මෙහෙම භාවනා කරගෙන යද්දි ඒක නවත්තන්න කවුරු මොනවා කිව්වත් බෑ. ඒ තරම් මේකට ඇඩික්ට් වෙනවා. ඒ තරම්ම ඇබ්බැහියකට යනවා, සූස්තියකට යනවා. ඒතර තේරෙනවා වෙන කිසි දෙයක් ඇති වැඩ අදාළ නැහැ. කිසි දෙයක් එක ද්වේෂිකුත් නැහැ. හැබැයි කිසි දෙයක් මට ඕනෙත් නැහැ මේ සතියේට එහා. සැනසෙන්නම් මං එච්චරයි. සරලයි නම් කියලා කියන්නේ දැන් අපි එන්නේ සතියේට යන්න අපිට තේරෙනවා අපි සෑහෙන අර එළියට අපිට පෙන්වන්න හිතෙන්නේ. අර Facebook ෆොටෝ දාගෙන, අර වීඩියෝ දාගෙන, මෙහෙ කරගෙන අර ඇටෙන්ෂන් ඕනේ හරිම සරලයි. තේරෙන්න ගන්නවා දවසින් දවස මම නිකන් නිශ්ශබ්ද වෙනවා. කැලේ ඇතුළට යනවා. තව නිහඬත්වයට ගමන් කරනවා. එහෙම නිකන් පිරිස ඕනේ නැහැ. පිරිසක් එක්ක ඉන්න අවශ්‍යත් නැහැ. අර නිකන් කරන්න දෙයක් නැහැනේ. දැන් මේ හිතන්නකෝ අපි දැන් මේ
ඒ කියන්නේ දැන් මෙහෙමයි. පොඩි එකා টয়ලට් එකට යනවානේ පොඩි එකා යනවා මේ වැසිකිලි ඌට වැසිකිලිට ගිහලා ඔය එක කොමන්ට් එකේ නටනවනේ හැබැයි වැඩි හිටියේ ගියාට යන්නේ එළියට එන්න බලාගන්නේ. ඒ වගේ තමයි අර එහෙම සංකීර්ණ වෙන්න ඕනේ නැහැ. නගරයට යන්නේ අනේ ටක් ගාලා වැඩේ කළා එන්නම්. ඉස්සරේව නෙමෙයි ටවුන් එකේ කැරකෙන්න ආසයි අරව බලන්න ආසයි දැන් එන්න තේරෙනවා අම්මෝ පුළුවන් තරම් බලනවා නොයා ඉන්න. බැරිම වුණොත් යන්න ගියා එන්නේ කොයි වෙලේද කැලේට. අර නිකන් අර ඒ හිතෙන්නේ නැහැ. එන්න එහෙම මේ පිරිස අතර ඉන්න බැරිකම නෙවෙයි. ගියොත් ඒ වැඩේ සාදරයෙන් කරනවා. හැබැයි හිත ඇදිලා තියෙන්නේ හුදකලාවට. හිත හැරිලා තියෙන්නේ විවේකයට. හිත හැරිලා තියෙන්නේ ජන ශූන්‍ය වෙන්න. ජනයාගෙන් වෙන් වෙන්න. ඒක එහෙම හිතෙන්නේ නැහැ. ඒ කියන්නේ ඇතුළෙන්ම නිකන් මට එහෙම කවුරුත් ඕනේ නැහැ. මට නිකන් මේ වීඩියෝ වල ඇවිදින්න ඕනේ නැහැ. කඩ බලවන්න ඕනේ නැහැ. ඒ 아무තු සුවිශේෂී ආහාර ඕනේ නැහැ. මොනවාක්වත් ඕනේ මේ මුකුත් නැතිකමේ තියෙන සැප මොනවාක්වත් නැතිකමේ තියෙන ජොලිය ඔය මොකකින්වත් ගන්න බෑ. ඔය මොකක්වත් නැති එකේ තියෙන සතුට මොකක්වත් නැති එකේ තියෙන නිදහස ඔය කිසිම සිතාදීයවත් ඇලකවත් දොලකවත් කොහෙත් නෑ. ඒක හුදකලාවෙමයි තියෙන්නේ. හැරීමෙමයි තියෙන්නේ. ඉතින් ඒක තේරෙන්න මෙන්න මේ වගේ භාවනා කරලා මෙන්න මේ වගේ සතුටක් එන්න ඕනේ ඇතුලේ. ඒ ආවහම තමයි මේකට මේ ගැම්ම එන්නේ. මේක නැත්තම් හිතෙන්නේ නැහැ නේ. අර මුලදී නිකන් මේක ටිකක් ඒකාකාරී වගේ ඇඟ කඩලා වගේ නිදිමතයි වගේ බෝරින් වගේ නේ. හැබැයි මේව කරලා ගිහලා භාවනාව සෙට් වුණාට පස්සේ අන්න එතකොට තමයි තේරෙන්නේ අකොඩ මේ මම ළඟම මේ දිව්‍යමය ස්වභාවය තිබිලානේ. මං හොයපු මේ සැනසෙල්ල මෙතනම තිබිලානේ. ඒක දැනිච්ච එක්කෙනෙක් ආයේ කිසිම විදියට යාට සෝබන ඕනේ නැහැ. එයා දන්නවා මොනවා හරි සතුටු වෙන්න එළිය දිවුවොත් මම ඒකෙන් මම පෙන්ෂන් ගන්නකම කොටු වෙන්න වෙනවා. මගේ මේ ජීවිතයේ හොඳම තාරුණ්‍ය ගෙවිලා යන්න වෙනවා කමුරන්න වෙනවා කාගේ හරි මේ නිකන් පඩියකට අපරාධයක් ජීවිතේ. මේ පොඩි සත ගානකට ජීවිතයක් නිකන් නාස්ති කරලා දාලා. ඒ හම්බෙච්ච ලාභය මොකක්ද ඒ තණ්හාවින්ද තමයි. මේ පැත්ත වැරදි කියන්නත් බෑ. අපි මෙහෙම සුද්දාගේ සල්ලි සුද්දාගේ ස්ටයිල් එකකට මේ දුවන්නේ. සුද්දා මේ භෞතිකයේ පෙන්නලා මේ බුද්ධ කියන්නේ කෙලින්ම හිතලා බලන්නකො බුදුහාමුදුර කෙනෙක් ලැබිලා ඉද්දී ධර්මයේ ඒ සංගරාධනයේදී අපි ඒකට පිටුපාලා අර සුද්දා පෙන්නපු භෞතික මායාව පැත්තට හැරෙද්දි හිතා ගන්න බෑ. ඉතින් ඒ ඇයි මේ හිත අපේ නිකන් මේ අර අපි බලන්නකො දැන් ඉන්න තරුණයෝ යන්නම් බලන්නේ සුද්දුන්ගේ ලෝකෙට. රට යනවා. බුදුම විදිහට මේ සල්ලි ප්‍රශ්නේ කරන්නේ නෙමෙයි. මේ යාලා පිටුපාන්නේ මේ ලක්දිව. මේ හැරෙන්නේ මේ බුදුන් වහන්සේගේ දේශයකට. ඒ බුද්ධ වචනයේට, ඒ විවේකයට, ඒ බුදුන් වහන්සේලා කියපු මාර්ගයට පිටුපාලා අඩිය තියද්දි අයියෝ කියලා හිතෙනවා. මොනවා ලබන්නද? මොනවා ගන්නද අන්තිමට කියලා හැක් වෙන්න විතර ඇති දත් ටිකක් ගෙවිලා ගිහිල්ලා. හැබැයි සතිය එහෙම නෙමෙයි. සතියේ තියෙනවා මහා අමුතු ගතියක්. ඒකට ඔබ ආත්මේ දීලා බලන්න. ජීවිතේ දෙන ටික එන්න ගන්නවා ජොලියක්. ඒ ජොලිය මොකාටවත් නැති කරන්න බෑ. ආයේ ඔහොම නෙමෙයි. ඔය සල්ලි සුද්දා පස්සේ ගියාට සුද්දත් අන්තිමට ડિප්‍රෙෂන් වෙලා ඉන්නේ. ඔය සුද්දාගේ ස්ටයිල් එක පස්සේ නේ සුද්දා කියන එක මම අදහස් කරන්නේ භෞතිකයේ කෑදර ඔයම හදපු මයින්ඩ් එක නෙමෙයි අපි හැරිලා මේ නිවනට පිටුපාලා බුදුහාඳුරන්ට පිටුපාලා දහමට පිටුපාලා අපි බලන්නේ අර නිකන් දිව දාගෙන ඉන්නේ සුද්දාගේ පැත්තටනේ. සුද්දා කියන්නේ භෞතිකයේ පැත්තට. කාමයේ පැත්තට. ඒතකොට තේරෙනවා එච්චර මේ දෙක තියෙද්දි අපේ පෙරේතකම අපි තෝරන්නේ අර කාමයේ. හැබැයි මේ සති මාත්‍රේ දැනෙච්ච කෙනා, සිහිය දැනෙච්ච කෙනා, ඒකේ තියෙන අර ඒකේ බිඳුවක් හරි ඇතුළට වැදිච්ච කෙනා ඌ මොනවා කිව්වත් ඌ කොහේ ගැහුවත් ඌට හැරෙන්නේ මේ පැත්තට හැරෙන්න මොකද ඌට තේරෙන මොකක්වත් ඇත්තේ නැහැ වෙල කිය. අනිත් හැම දේවල් නිකන් තරු එළිය වගේ තමයි. එළිය කියලා පෙන්නුවට ඔය ඔක්කොට වඩා හඳ එළිය වැදගත්. ඔය හැම තරු එළියකටම වඩා හැම තරු ආලෝකයකටම වඩා හඳ එළිය සතුට ගන්න බෑ කොහෙවත්. මොන තරු 1000ක් පෑවුවත් එක හඳක තියෙන ලස්සන නැහැ. තරු 1000 ගාණක් පෑවුවත් ඒකට නැහැ ආලෝකයක්. ඉතින් ආන්ගේ වගේ මෙන්න මේක තමන්ගේ ඇතුළෙන්ම දැනෙන්න පටන් ගන්නවා භාවනාව සෙට් වෙද්දී. සිහිය සෙට් වෙද්දී අනේකයි මං කිව්වේ දැන් අර නිකන් ඔක න්‍යායාත්මක අයට පේන්නේ මොකද්ද මේ කරන්නේ නිකන් එක තැන වාඩි ඇවිදිනවා. මීට වඩා හොඳ නැද්ද සූත්‍ර ටිකක් කියවනම් මීට වඩා හොඳ නැද්ද මේවා විමසුවනම් කියලා. ඒක එහෙම එකක් නෙමෙයි. මොකටවත් වඩා නිකන් අපි ජීවත් වෙන ගතියක් දැනෙනවා.
සම්පූර්ණ ජීවිතේ විසින් විඳින බවක් දැනෙන්න ගන්නවා. හැබැයි හරීම Tamanට තේරෙන්න ගන්නවා Taman සරල වෙනවා බව. Taman දැන් එන්න මේ සිහියත් එක්ක මට ලොකු අවශ්‍යතාවක් නැහැ. ලොකු ඔය දෙන තැනක මට දැන් ඉන්න පුළුවන්. දෙන කෑමක් කාලා ඉන්න පුළුවන්. මට ඒ මොනවා කළත් හැබැයි කම්මැලිත් නෑ. ෆුල් කම්මැලි කියන්නේ දැන් ඒ සිහිය ඒ හරියට සතිය සෙට් වෙගෙන ඉද්දි තමන්ට තේරෙනවා කෑම ගැනීම ලොකු අදහසක් නැති වෙන්න ගන්නවා. සරලයි හරි. ඉස්සරේම නෙවෙයි අපි මාර තේරුවානේ කණ්ඩ ගියාම සෑහෙන්න දේවල් තේරුවා. මේවා මං කන්නේ මට මේවා සෙට් වෙන්නේ. එහෙම එකක් නෑ. මොන ගියත් අර තියෙනවා ඕන දෙයක් කන වෙලාවට ඒකෙත් තියෙනවා සුන්දරත්වයක්. හැබැයි ඒක නිකන් අර එන්නේ අර සතිය සුන්දර බව. සතියත් එක්ක එන්න පටන් ගන්නවා. හැබැයි මේ වගේම තේරුම් ගන්නවා නිකන් නම් ලොක්කයි ඉන්නේ. මොන වෙලේ හරි එක්ක සක්මන් කරනවා, එක්ක පරියන් කරනවා, එක්ක උදැල්ලක් ගන්නවා, එක්ක මිටියක් ගන්නවා, එක්ක කුඩාරමක් අර උඩ තට්ටුවක් හරි හදනවා. අර ගහක් උඩ ගයක් හරි හදනවා. අටාලයක් හරි හදනවා. ඒ මොකද වෙන්නේ මේ සතිය කර්මන්නේ වුණාට පස්සේ සිහිය වැඩුණාට පස්සේ මිනිස්සෙත් එහෙම මේ ඇස් මෙහෙම ඇරිලා තියෙන්නේ. ඒකනේ දැන් මේ වාර්තාවේ ලියලා තිබ්බේ මේ ඇස් වැහෙනවා කියලා තේරෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ ඇතුළ මෙහෙම අවයනස් වෙලා තියෙන්නේ. ඒ ඇතුළ මෙහෙම අවදි වුණාට පස්සේ ඒ සමාපත්තියකට ගියා වගේනේ. ඇස් පිල්ලම් වදින්නේ නැහැ. ඒ කියන්නේ ඒ අවදිය කනෙක්ට් වුණාම අභ්‍යන්තරේ මෙහෙම නිකන් අපිව මේ කර්මන්නේ වෙනවා. කර්මන්නේ වුණාම ඇස් පිල්ලම් වදින්නේ නැහැ. මොකද හරි පවර්ෆුල් ලයිට් එකක් තියෙන්නේ ඇතුලේ. කියන්නේ සතිය සෙට් වෙලා. අභ්‍යන්තරයේ සමාධිය සෙට් වෙලා. ඉතින් එයාට තේරෙනවා සක්මන යනවා ඇස් පිල්ලම් ගහන්නේ නැහැ. ඒ තරම්ම ඇස් පිය වෙන්නේ. කියන්නේ වෙන විදිහකට මේ කියන්නේ කිමෙලෝ නිදිමතක් නැහැ. ඒ කියන්නේ ඒ තරම්ම ලයිට්, ඒ තරම්ම මේ ඔක්කොම ටික නිකන් බොඩි එකක් තේරෙන්නේ නැහැ. අපි කියන්නේ ආලෝකයේ බවට පත් වෙලා කියලා හරියට. කියන්නේ ඇතුළේ ඒ තරම්ම සතියත් එක්ක ප්‍රභාෂර වෙන්න ගන්නවා. ඇතුළ ආලෝකයට ලක් වෙන්න පටන් ගන්නවා. ඇතුළ ආලෝකයට ලක් වුණාට පස්සේ යා හොයන්න පුළුවන් ඒක දේරුම් ගන්නකො ඒ කියන්නේ භාවනාව හරියටම සතිය ආලෝකයේ සෙට් වුණාට පස්සේ දැන් කොච්චරද කියන්නේ මේ රැට නිින්ද යන්නේ. සමහර අයට හරි නිින්ද යන්නේ නැහැ කියන්නේ මේ අමාරුවෙන් නැගිටලා ඉන්නව නෙමෙයි. ඒ කියන්නේ තමන්ට තේරෙනවා එහෙම මේ ඉතින් අමුතුවෙන් විවේකයක් ඕනේ නැහැ. මොකද හැම වෙලෙම තියෙන මේ ලයිටින් එකේ ලයිටින් එකට මහන්සියක් තේරෙන්නේ නැහැ. ඒ සතිය බවට ඔය ශරීරයේ බවට සිතිවිලි වලට ගියාමනේ ඔය සිතිවිලි වල බර හිර ගතිය තේරෙන්නේ මොනවා වෙයිද ටෙන්ෂන් අර බර ගති අර ඒ ඔක්කොම තියෙන්නේ අර සිතිවිලි ලෙවල් එකේ ඉන්න අයටනේ. අර අවදියට ගියාට පස්සේ නිකන් අර ඒකයි මං කිව්වේ අවදියේ ඉන්න මනුස්සයෙක් ප්‍රශ්නක් තියෙන්නේ නැහැ නෙමෙයි. හැබැයි ඌ මොකක් දැනගත්තත් ඌට මේ ජීවිතේ කියන එක සූස්තියක් විතරයි. මේ ජීවිතේ කියන එක පොඩි ජොලි පාරක් විතරයි. කරොත් කරනවා දේවල් කරන්නේ නිකන් අර ජොලියට කරන වැඩක් මිසක් මේකේ එහෙම මට තේරෙන්නේ නැහැ මේකේ මොකක්ද 아무තු එහෙම සීරියස් වෙලා බරපතල වෙලා මේකේ යන්න දැනක්වත් ලබා ගන්න දෙයක්වත් එයාට දෙන කිසිම දෙයක් මේකේ නැහැ. මේක තියෙන්නේ එක්තරා විදිහක සූස්ති වීමක්, එක්තරා විදිහක මත්වීමක්, එක්තරා විදිහක සතියේ මත්වීමක් තියෙන. සතියේ මත්වෙන්න එයාට මේ ලෝකය කියන එක එයාටම තේරෙනවා අතහැරෙන බව. එයාට සතුටින් ඉන්න මේ කිසිම දෙයක් අවශ්‍ය නැති බව. එයා හරීම සරල බව. ඉස්සරේම නෙමෙයි මම ඉන්නවා කියලා පෙන්වන්න මාර විදියේ ඇඳුම් ඇඳලා ෆොටෝ ගහනවා, අරව කරලා පෙන්වන්න හදනවා. ඕන්න බලපල්ලා මමත් කරේ කියලා එක දේවල් වලින් කැපී පෙනෙන්න ගියේ. මොනවා හරි දෙයකින් අපිට අපිව පෙන්න ගන්නනේ ඕනේ. මේකේ තේරෙනවා අනිත් තන්නේ කර අපිව අනිත් පැත්තට හැරෙනවා. හැබැයි හරි සතුටින්. කාටවත් පෙන්වන්න ඕනේ නැහැ. කා ඉස්සරහවත් රඟපාන්න ඕනේ නැහැ. කාටවත් ආතල් දෙන්න ඕනේ නැහැ. මගේ ආතල් එකේ ඉන්නවා. කාගේවත් ඇස් සතුරු කරලා දැන් මිනිස්සු ගොඩාක් කරන්නේ අනිත් අයව ඇස් සතුරු කරලා සතුරු වෙනවා. අපි කියන්නේ උන්ට ඉරිසියදී අපි එහෙම අඳිව බලද්දි එහෙම වාහන වල යනවා දකිද්දි කියලා නිකන් අර අනිත් අයගේ ඇස් සතුරු කරලා නිකන් ඉරිසියාව ඇති කරලා අපි සතුරු වෙන්නේ නේ ගියේ. එයාලගේ ඇස් සතුරු කරන්නේ අපි කොච්චර කට්ටක් කෑවද. දැන් බලන්න සමහර අය අර යද්දි එහෙම ඉඳන් ඉන්නේ ඇඳුම් අඳිද්දි ඇඳුම් ඇඳගෙන යද්දි මේ යාලා ඉදන්නේ මේ අනිත් අය ඔක්කොම වටේම යාගේ ඇඳුම් දිහා බලන් ඇති කියලා. එහෙම බලන්නකො දැන් අපි බස් එකේ යද්දි එහෙම මේ අපි මේ එක්කෙනෙක් දිහා මේ ඔක්කොම වට වෙලා 아무තුමින් බලන්නේ නැහනේ. 아무තුමින් බලන්නේ නැහැ. එනට එයා හිතන් ඉන්නවා ඔක්කොම මන් දිහා බලන් ඇද්ද කියලා.
ඒ වගේ අපි ගැනත් අනිත් අය එහෙම ලොකු විශේෂයක් නැහැ. අපි හිතනවා අපි මාරයි කියලා. අපි ගැනමයි කතා වෙනව ඇති. අපි ගැනමයි වෙලෙයි දෙනව ඇත්තේ. විශේෂයි කියලා. එහෙම කාටවත් කවුරුත් විශේෂ නැහැ. හැමෝම ඉන්නේ එයාලව පෙන්න ගන්නයි හැමෝටම ඕනේ. අර අල්ලපු වැඩේ මනුස්සකෙන ඔයා කියන එක මං අහන ඉතලා මං කියන එකත් ඔයා අහන්නකො පොඩක් අහන් ඉන්නකො. එයා හැමෝටම ඕනේ තමන්ගේ එක අහන් ඉන්න කෙනෙක් වගන්න. ඒ අහන් ඉන්න කෙනෙක් හොයාගන්න තමයි අර අනිත් කෙනා අහන් ඉන්න පොඩ්ඩක් අහන් ඉන්නේ. මට ඕනේ මේ මගේ ඇතුළේ ටික කියා ගන්න. මගේ ඇතුළේ ටික පෙන්න ගන්න. එහෙනම් හැමෝම ඉන්නේ අපි ඔක්කොමලා ඉන්නේ මේ වගේ අසනීපෙක. මේ වගේ ලෙඩක. එක්කෙනෙක් පෙන්වන්න අවශ්‍ය කරනවා. හැබැයි මේ සතිය වඩ아가න යද්දි මේ සින්දුවේ කියනවා වගේ මේ තමන්ගේ අභ්‍යන්තරයේම තේරෙන්න ගන්නවා, තමන්ගේ ඇතුළෙන්ම තේරෙන්න ගන්නවා. මොකක්දෝ විදිහක විවේක වෙනවා. හැබැයි මේ විවේක ඇතුලේ හරීම ආදරණීයයි. ඕන කෙනෙක් ගැන හොයනවා, බලනවා, ඒවට තියෙනවා. හැබැයි කිසි කෙනෙක්ව ඇඟේ ගා ගන්නෑ. මොකද ඔයාව මට ඕනේ නෑ මගේ සතුටට. ඉතින් ඔයාටත් මාව යූස් කරන්න දෙන්නේ නෑ. ඔයාගේ දේන අවශ්‍යතාවලට මාව යූස් කරන්න බෑ. අන්නේ වගේ අර ඒ සිහිය වඩ아가න යද්දී ජීවිතේ හරීම සරලත්වයකටපත් වෙනවා සහ හැබැයි මේ සරල බව කියන්නේ මේ හැමෝටම යූස් කරන්න දෙනවා කියන එක නෙමෙයි. තමන් හැරෙනවා තමන්ගේ විවේකයේ පැත්තට. තමන් හැරෙනවා ඒක කාටවත් විනාශ කරන්න දෙන්නේ නැහැ. ඒ මොකද තමන්ට කිසි මේ ලෝකේ කාගේවත් කිසි දෙයක් ඕනේ නැහැ. අර මේ කවුරු හරි මට මතක හැටියට මේ ඇලෙක්සැන්ඩර් රජුරෝ යනවා එක මේ තෙල්ස් හරි කොහොම හරි එක මේ ආධ්‍යාත්මික මුනිවරයෙක් ළඟට. දැන් රජුරෝ ඇලෙක්සැන්ඩර් කියන්නේ ලෝකෙ ඉන්න ප්‍රධාන රජුරෝ ලෝකේ භාගයටත් වඩා එල්ලුවා. කොහොම හරි මෙයා මේ මුනිවරයා කොහොම හරි නනා ඉන්නවා. මේ නනා ඉන්න ගම මේ ඇලෙක්සැන්ඩර් ඇවිල්ලා කියනවා මම ඔබ වහන්සේ ගැන අහලා ආවේ ගොඩක් සුපිරි ඥානවන්තයෙක්ලු. මේ මගෙන් ඉතින් මම ඇලෙක්සැන්ඩර් මම මේ ලෝකේ ඉන්න ප්‍රධාන රජුරෝ ඉතින් මේ මගේ මොනවද වෙන්න ඕන කියලා ඇහුවලු. පොඩ්ඩක් පැත්තකට වෙන්න අවු වැටෙනවා මදි නාද්ද කියලා. පොඩ්ඩක් පැත්තකට වෙනවද? මට පොඩ්ඩක් හරියට අවු වෙන්නේ නැහැ. එච්චරයි. පොඩ්ඩක් ඔයා පැත්තකට වෙන්න. එතකොට මට හොඳට නාන්න පුළුවන් මේ බේසමේ. අවු ඔයා ඇවිල්ලා මෙතන හිටගත්ත ඉඳ අවු පොඩ්ඩක් වැහුණා. ඒ බාන මේ සරලත් හරිම සරලයි. රජෙක් කිව්වත් මොකුත් ඕනේ නැහැ. මම මාත් එක්ක උපරිම සතුටින් ඉද්දී මම මාත් එක්ක උපරිම ප්‍රීතියෙන් ඉද්දී කිසි කෙනෙක්ගෙන් කිසි දෙයක් ඉල්ලන්න හිතෙන්නේ නැහැ. කිසි කෙනෙක්ගෙන් කිසි කෙනෙක් යදින්න හිතෙන්නේ නැහැ. ආහාර වුණත් දැන් අමාර විදිහ පුදුම විදියට මේ ආහාරයත් එක්ක නටනවා. ආහාරත් අර නිකන් නොගෙන ඉන්නත් පුළුවන්. නිකන් අර අවශ්‍ය ඉඳ නිකන් උඩින් පල්ලෙන් අර ඔය තියෙන දෙයක් එක්ක සරල වෙන්න ගන්නවා. සම්පූර්ණ මං කියවර අවදිභාවයත් දවස පුරාම තේරෙන්න ගන්නවා නිකන් කම්මැලි ඔහේ වෙලා නැහැ ලයිට් වෙලා තියෙන්නේ ඇතුළ සම්පූර්ණ අවදි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අවශ්‍ය වෙලාවට ගිහිල්ලා ඇඳට වාඩි වෙනවා. නැගිට්ටා. එතනින් යාට Tamanට තේරෙනවා දවස පුරාම ඔය කියන මේ බරක් නැහැ. පාවෙනවා වගේ කොයි වෙලේ බැලින්නම් ලොක්කයි ඉන්නේ සක්මනක නැත්තම් පරියන්කේ නැත්තම් වැඩක. නැත්තම් හෝ ගාලා අස් කරනවා කුටි හදනවා මේවා කරනවා වැඩ කරනවා. කියන්නේ ජීවිතේ ජීවත් වෙනවා උපරිම. ඔය කම්මැලිකමට ඔය බුදියගෙන නිකන් අර මොකද්ද කරුම් නැගිට්ටාදෙත් නිකන් මොන කරුමයක්ද වගේ එහෙම එකක් නැහැ. බලෙන් ඇදන් එන්න ඕනෙත් නැහැ. ඕනේ මොකද ඒ තරම්ම ඒ අර ඇතුළ මේ ඒ අර අවදිය ආවට පස්සේ Tamanට තේරෙනවා මේ මගේ ජීවිතේ මේ හැම දෙයක්ම විනිවිද ගිහිල්ලා තියෙන්නේ. මේ අවකාශය බලන්නකෝ මේ බිල්ඩින් මේ ඔක්කොම විනිවිද යන්නේ. මේ අවකාශයේ මේ සියල්ල විනිවිද ගිහිල්ලා වගේ Tamanට තේරෙන්න ගන්නවා මේ ජීවිතේ සියල්ල විනිවිද ගිහිල්ලා තියෙන්නේ ඇතුළේ. ඒ කියන්නේ ඇතුළාන්ත සිහියට සීමාවක් නැති වෙලා. සිහියට එහෙම මේ සිහියට මෙන්න මේකත් එක්ක කියලා හොයන්නේ නැහැ කිසි දෙයක්. එතකොට ඉතින් ඇත්තටම යාට මට හිතෙන්නේ භාවනා කරනවා කියලා කතාවක් තේරෙන්නේ නැහැ ඉතින්. ඔය සිහියම තමයි ඇත්තටම යාට තේරෙනවා ඇත්තටම මගේ මුළු ජීවිතේම තිබිලා තියෙන්නේ මේකනේ හැමදාම. හැමදාම තිබිලා තියෙන්නේ මේ සිහිය තමයි. මම්ම තමයි ඔක නැති කරගෙන මොකද්ද දේවල් ලබන්න ගිහිල්ලා කරන්න ගිහිල්ලා මේ මමෙකුයි මේ මොකද්ද මන්ද ටාගට් එකකුයි දාගෙන විනෝලා තියෙන්නේ. හැමදාම තිබිලා තියෙන ජීවිතේ තිබිලා තියෙන්නේ. ජීවිතේ තමයි තිබිලා තියෙන්නේ. අපි ජීවිතේ නැති කරගෙන ජීවිතයක් හොයන්න ගිහිල්ලා. මාරම ආයාසයක් දරලා මාරම එෆර්ට් එකක් දරලා
ආයාසයක් දරලා එෆර්ට් එකක් බලලා මාරම කට්ටක් කාලා දැන් භාවනා කරන්න තේරෙනවා. ඒ කිසිම දෙයක් නැහැ. මම ආයි ජීවිතේ බවටපත් වුණා. ආයි ස්වභාවිකත්වයටපත් වුණා. ඉතින් ඒ ස්වභාවිකත්වයේ තුල හොයන්න දෙයක් නැහැ. නොසොයන්න කියලා දෙයක්වත් නැහැ. ඒක තමයි ඉතින් මේක. ඒක තමයි මේ තියෙන්නේ. ඒ තමයි මේක ඉතින්. ඒ තරම්ම සරලයි. ඒ තරම්ම සිම්පල් වෙන්න ගන්නවා. කිසිම දෙයක් සොයන්න ඕනේ නැතිකමේ ඒකයි මේ කියන්නේ සැනසෙන්නම් මා ඔබ ළඟ නම් සරලයි නම් මා ඔබ ළඟ ඉද්දි මම මාරම සරලයි. මට කිසිම දෙයක් හොයන්න අවශ්‍ය නැහැ. ඒ හැබැයි හොයන්න අවශ්‍ය නැහැ කියලා මං කම්මැලි වෙලත් නැහැ. පීඩණයෙන් ඉන්නවත් නෙමෙයි. හරිම සැනසෙල්ලක ඉන්නේ. හරිම ශාන්තියක ඉන්නේ. අන්න දැන් මේ කියන සෙනෙහස විදි පිළේ හිත. හිත එන්න තේරෙනවා මොකක්ද මන්ද තමන්ගේ ඇතුලේ සක්මන්ට ගිහිල්ලා සක්මනේ මේ සෙට් වේගන යද්දි එන්න මේ දරා ගන්න බැරි සෙනෙහසක් එන්න ගන්නවා. ඉපිලෙනවා හිත ඒ කියන්නේ මුකුත් නැහැ. නිකන් සක්මන් කරන්නේ. හැබැයි මේ ඉපිලෙන ප්‍රීතිය. ඉපිලෙම සතුට. ඒ කියන්නේ මේ යා ලියලා තියෙන්නේ. එන්න යාගේ සක්මන් වාර්තාවේ තියෙන්නේ. එන්න යා කියලා තියෙනවා. මුලින්ම රළු ලෙස දැනුණු වැලි පොළව මේ අවස්ථාවේදී සෞම්‍ය ස්වභාවයකින් මේන්න සෞම්‍ය ස්වභාවයෙන් යුක්තව එය දැනෙන්නේ. පයට දැනෙන්නේ. එසේම අඩි 2-3ක් පමණ ඉදිරියට යොමු වෙන තිබෙන ඇස්වල ඇස්පිල්ලම් ගැසීමට අමතක වාසේ. ඇස්පිල්ලමක්වත් නැහැ දැන්. ඒ කියන්නේ හරියට කනෙක්ට් වෙලා අර ඇතුලේ සිහියට. මෙලෙස සක්මන් දිගට පවත්වාගෙන යන විට දෙපතුල දැනෙන සනීපය සැහැල්ලු වචන වලට ගෙරේ දෙක තව ආයේ සක්මන් කරන බරමුකුත් නැහැ සනීපයක් විතරයි. එකම සනීපයේ සැහැල්ලුව එක වචන වලට ගෙනීමට නොහැක. ශරීරයේ දැනෙන සනීපය හා සැහැල්ලුව නිසා සිතද සැහැල්ලුවේ. අමුතු මිහිරියාවකින් පරිපූර්ණ බවක් දැනෙන්නේ. එන්න තමන්ට තේරෙනවා මේ මිහිරියාව වැඩි වෙනවා. මේ සුන්දරත්වය වැඩි වෙනවා. අන්න එතකොට තේරෙනවා අපි මේ කැපකරපු කැපකිරීම නාස්තියක් නෙවෙයි. අපි මේ ජීවිතයේ මුලදී තේරුනේ මොකද්ද මේ කරන්නේ? තේරුමක් තියනවාද මේක කියා සිත සැක කළා. හැබැයි මෙතෙන්ට එද්දි ඒ සැකයක් නැහැ. කියන්නේ මොකද්ද ෂුවර් එකක් තේරෙනවා. ඒ අර තමන් තෝරපු ජීවිතය අර කාමයේ දැන් අපි මේ කාමයේ අතහැරියානේ මෙතෙන්ට එද්දි ඒ අතහැරපු එක ඊට වඩා සැනසෙල්ලක් බව. ඊට වඩා මේ සාන්තියක් තියෙන බව. අරකේ ඇත්තටම අපි සියුම් වේදනාවක් තමයි සතුට කියලා හැමදාම ඉඳලා තින්නේ. අර පොඩි තරු එළියා සියුම් වේදනාවක් තමයි අපි මේ කාමයේ ඔස්සේ දුකක් තමයි රස කර ඉඳලා තින්නේ. මෙතන තියෙනවා මොකක්වත් නැහැ. නිකං සක්මන් කරන්නේ සක්මන් මළුවේ. හැබැයි එන්න මිහිරියාව වැඩි. එන්න ඉපිලෙනවා ඇතුළ. ඒකනේ මේ ගීතයේ තියෙන එකයි එන්න සෙනෙහස ඉපිලෙන්න පටන් ගන්නවා. සෙනෙහස මතුවෙන්න පටන් ගන්නවා. එතකොට යාට තේරෙන්න ගන්නවා මේ හැම දෙයක්ම එකම දිව්‍යමය ස්වභාවයකින් පේන්න ගන්නවා. මේ හැම දෙයක්ම නිකන් හරීම මේ කිසිම දෙයක් අප්පිරිය නැති වෙනවා. කිසිම දෙයක් පිළිකුල් නැති වෙනවා. අසූචියක් වුණත් ආදරෙන් හරිම ආදරණීයව අත ගන්න පුළුවන්, අල්ලන්න පුළුවන්. ඕන කෙනෙක්ගේ කැතගුණක් වුණත් කිසි දෙයක් නැහැ. ඒ සෙනෙහසක්මයි එන්නේ. ඕනේ අපිට ඉදාට අපිට මේ ජරාව ප්‍රසන්න දේවල් මොකක්වත් නැති වෙනවා. ඒ හැම දෙයක්ම නැති වෙලා ගිහිල්ලා අපේ දැන් තියෙන පිළිකුල් කරන ගති, ප්‍රතික්ෂේප කරන ගති, අප්‍රසන්න කරන ගති, අර මිනිසුන් වෙලා දැකපු ගති, ඒ ඔක්කොම ගෙවෙන්න ගන්නවා. මිනිසුන් වර්ගීකරණය කරගත්ත මම මේ මිනිස්සු මට සෙට් වෙන්නේ නැහැ කියලා හිතපු නිකන් ඒ ගති ඔක්කොම ඇතුලෙන් ගෙවිලා ගිහිල්ලා එකම සෙනෙහසක් මොහොතින් මොහොත වැඩි වෙන්න ගන්නවා. මම මාත් එක්කත් ඉන්නේ ජොලි එකේ, කවුරු දැක්කත් ජොලි එකේ, මොනවා දැක්කත් කවුරු හරි කිව්වොත් මම ඔබ වහන්සේ දාලා යනවා කියලා අනේ ජොලියක් අරන් වරින් ගිහිල්ලා. අරන් වරින් මං ජොලියක්. අනේ ගිහිල්ලා අරන් වරින්. ඉන්නවනම් හරි අපි ජොලි එකේ ඉමු. හැබැයි මූණ එල්ලන්න නම් බං ඉන්න එපා. ඉන්නවනම් ඊටපන් hina වෙලා යන්න නැත්නම් ඵලයන් ගිහිල්ලා hina වෙලා වරින්. එච්චරයි. කිසි කෙනෙකුගේ ජීවිතේ රැඟිලි ගහන්න දෙන්නේ නැහැ. කවුරු වුණත් හරි ආසයි කියලා සතුටින් ඉන්නවා දකින්න. කොයි හරි ගිහිල්ලා හරි කමන්නේ මූණ එල්ලන් ඉන්න එපා බා. කියලා hina වෙලා ඉඳා. ආයෙ එන දවසක වරෙන් ආයෙ ජොලි එකේ ඉන්න. ඒ වචන විතරයි කියවුනොත් කියවෙන්නේ. කියවෙන්නේ කවුරුවත් දුකෙන් තියාගන්න කිසිම අවශ්‍යතාවයක් හිතෙන්නේ. ඉස්සරේ මොනේ අඬාගෙන හරි කමන්නේ මම අපි ළඟ තියාගන්න ආසයිනේ. මගේ කරගෙන ඉන්න ආසනේ. අවශ්‍ය නැහැ. එහෙම කිසි අවශ්‍යතාවයක් නැහැ. ඉන්නවා නම් ඉන්න. හැබැයි ඉද්දි මූණ නම් ඉල්ලන් ඉන්න එපා. මොකක් හරි කරලා අර අපි පොඩි කාලේ කරන්නේ ඔය ආච්චි මොකක් හරි කරලා අවුස්සන්නේ.
මම අර මේ දවස්වල මොකද්ද මන්ද වීඩියෝ එකක් මට එනවා සිසිලින් ආච්චි අරාච්චි කියලා. මොනවාද වන්දර කොල්ලෝ අවුස්සනවා අර පාච්චි. හැබැයි මොකද්ද ජොලියකුත් තියෙනවා හැබැයි. අන්න ඒ වගේ තේරෙනවා කවුරු හරි එල්ලන් ඉදි කොනිත්තල හරි අවුස්සන්ඩි දෙනවා. ඒ සතිය හැටි ඉතින් කාකාරි කියලා හිතෙන්නේ නැහැ එම එල්ලගෙන ඉන්න. හිතෙන්නේ නැහැ මූණ එල්ලගෙන ජීවත් වුණ කර්මයක්ද යකෝ. ඔබ එක්ක ඉන්නවා කියන්නේ නිකන් අපායට ගහව කැලෙන්ඩරයක් වගේ නේ කියලා ඌවත් අවුස්සන්ඩි දෙනවා. ඌවත් අවුස්සලා ඌවත් hina ගස්සන ඉන්නවනම් ඉමු hina වෙලා නැත්තම් ගිහිල්ලා hina වෙලා වරේ. කොහේ හරි ගිහිල්ලා ඔය මොකක් හරි මදිනිය උඹට ගිහිල්ලා කාලා වරෙන් ඉතින්. කාලා ගිහිල්ලා ඕ ගිහිල්ලා hina වෙලා ඉනවා. ඒ චවුලක් නැහැ ඉතින්. උඹට ඇතිනම් වරෙන් සතුටු නම් ඉතහන් හිතෙන. එතකොට තේරෙනවද එතකොට සතිය වඩද්දී ඔන්න ඔය වගේ පුදුම විදියක සෙනෙහසක් එන්නේ මිනිස්සයා කෙරේ. නිකන් උඹ කාලා වරෙන්කෝ කියලා එහෙම නිකන් ද්වේෂයක් නෙමෙයි. සතුටු වුණා එච්චරයි. නැත්තම් අය වරෙන් ඒත් එච්චරයි. මම කියන්නේ මේ සතියේ සෙට් වුණාට පස්සේ උට වෙන එකක් වෙන්නේ නැහැ. උට මේ මිනිස්සු ආමු කාලා වරෙන්කෝ කියලා ද්වේෂින් ඔය පරිප්පු කාලා වරෙන්කෝ කියලා නිකන් අර එහෙම නිකන් ඇරියස් නැහැ තරහවල් නැහැ කොහෙවත්. ඒ සතියේ සෙට් වෙද්දී අපිව මෘදු වෙලා යනවා. අපේ තිබ්බර රෞද්‍ර ගති, උකට කෙලවෙලා වරෙන්කෝ කියලා යටින් කියන ගති මුකුත්ම නැහැ. ඒකයි මේ ගීතේත් කියන්නේ එන්න උපදින්න ඊට වඩා වෙනස් ස්වභාවයක්. ඊට වඩා හරි ඒ කියන්නේ අතහරින මිනිස්සයව පවා ඒ කියන්නේ යාට සමුදෙන්නේ මාරම සතුට හොයාගන්න කියන දේ. එද්දි පවා ප්‍රශ්නයක් නැහැ. සතුටුයි නම් ඉඳන් ඒ වගේ අර ඇඟිලි ගහන්නේ ආත්මයකට. හැබැයි කියන්නේ ඉන්නේ කාලේ hina වෙලා ඉඳපන් කියන එක. සතුටින් ඉඳහම් මේ ආධ්‍යාත්මිකයි කියලා බර වෙලා දුක් විඳින්න යන්න එපා. නිකන් මේ ඔලුවට එකක් දාගෙන නැති ජීවිතයක් නිකන් නැති බරක් හදාගෙන ලබා ගන්න දෙයක් ඇත්තෙත් නැති තැනක ලබන්න දඟලන්න යන්න එපා. වෙහෙස වෙන්න යන්න එපා. කරන එක ඕන දෙයක් සතුටින් එක විඳින්න. ඒක පරමාර්ථ උනත් කමන්නේ. අන්න එතකොට තේරෙනවා අපිට මේ හෙවීමක් නෙමෙයි තියෙන්නේ. ගවේෂණය කරනවා ගැඹුරු දහමක් වුණත් හැබැයි ජොලියට පොඩ්ඩක්වත් අඩු වෙන්නේ. ඒ කරන්නේ ফুল ජොලියේ ඉඳගෙන, ফুলම සතුටේ ඉඳගෙන. හැබැයි තව අර කහන්න සතුටුයි. ඒ එන්නේ සෙනෙහසක් විතර නේද හිර වීමක්වත්, බර වීමක්වත්. එහෙම එනවනම් එයාගේ ප්‍රැක්ටිස් එකේ අවුලක්. එයා තාම සතිය තේරුම් අරන්නේ. සිහියේ තියෙන ස්වභාවය තේරුම් අරන්නේ. සිහියේ තියෙන කිසිම දෙයක් choiceless awareness කිසිම දෙයක් තෝරන්නේ කිසි දෙයක් විනිශ්චය කරන්නේ කිසි දෙයක් ලබා ගන්න යන්නේ. ඒ සතියේ ස්වභාවය ඒ කියන්නේ සින්දුව කියන්නේ දැන් අර අපි සතිය මෙහෙම ගැඹුරට යද්දි අපිට තේරෙනවා දේ දුන්න ඇත්තටම පවතිනක් නෙවෙයිනේ. හැබැයි පවතිනක් නැතුණාට හුළඟටවත් හෙලවෙනවා කියලා තේරෙන්නේ නැහනේ. නොපවතින දෙයක් පවතිනවා විදිහට ස්ථීර ගතියෙන් පෙන්නන ගතියක් දේ දුන්නේ තියෙනවා. හෙලවෙන්නේ නැහැ. නිකන් අපිට තියෙන එහෙම පාට හතක් තියෙනවා කියලා. ඒ වගේ තමයි අපිට අර සතිය වඩාගෙන යද්දි තමයි තේරෙන්නේ සිහිය වඩලා සිහිය බවට පත් වෙද්දි තේරෙන්න පටන් ගන්නවා මේ සිත පෙන්නපු මේ ලෝකයයි මමයි කියලා මේ වෙනම මමකුයි වෙනම ස්ථීර ලෝකයයි කියලා මේ පෙන්නපු එක නිකන් පාට දේ දුන්නක් වගේ මේක. ඒ කියන්නේ ඒක ලස්සන උනාට එහෙම දෙයක් නැහැ. කියන්නේ නොපවතිනම දෙයක් පවතිනව වශයෙන් ස්ථීරව හෙලවෙන්නේ නැතුව නිශ්චලව තියෙනවා වගේ පෙන්눔 කිරිල්ලක් විතරයි මේ හිත කරලා තියෙන්නේ. එහෙනම් අපිට දේ දුන්න කියන එක තේරෙන්නේ උපමාවෙන් නිකන් අර පිළිබිඹුවක් විතරයි කියලා නිකන් අර තියෙනවා වගේ පේනවා විතරයි. නිකන් පවතිනවා වගේ හැඟෙනවා විතරයි හිත. ආන්ගේ වගේ තේරෙනවා මම මේ බර ඉතින් එතකොට අර සිහිය අඩු වෙන්න අර දේ දුන්නේ ස්ථීර ගතිය හොඳට පේනවා. ස්ථීරත්වයේ හොඳට දැනෙන්න ගන්න. සිහිය වැඩි වෙන්න මේ ලෝකයේ කියලා මේ දැකපු ලෝකයේ කියලා දෙයක් දැකපු මේ හිත එන්න දේ දුන්නක් වගේ අර නිකන් අර දැක්කට ඒක දේ දුන්නක් වගේ. නිකන් ඒක ඇත්තටම හරයක් නැහැ. සාරයක් නැහැ. එහෙම ස්ථීර කියලා එහෙම දෙයක් නැහැ. මේ අභ්‍යන්තරයේ තිබ්බ රූප සටහනක් තියෙන රූපයක් පවතිනවා කියලා ඒ සටහන ඒ අර දෙයක් පවතිනවා කියලා ගත්ත සටහන තමයි මේ හැමතැනම පේන්නේ. එහෙම නැතුව මේ ඒ කියන්නේ අපිට දැන් අර අපි මේ මෙතන රූපයක් කියලා වෙනම රූපයක් කියලා පවතිනවායේ කියලා ගත්ත ගතිය චිත්‍රයක් තියෙනවනේ හිතේ. ඒ හිතේ ඇදිච්ච රූපයක් පවතිනවා කියලා ගත්ත චිත්‍රය තමයි මේ පේන්නේ. ඒක හරියට නිකන් ඒ රූප ස්ථීර වශයෙන් තියෙනවා ස්ථීර වශයෙන් වෙනම දෙයක් පවතිනවා කියලා
ඒ ඇඳිච්ච රූප සටහනනේ මේ හැමතැනකම අපි දකින්නේ. හැබැයි ඒ දකින්න වෙලාවෙම පවා ඒ සිහිය වැඩිච්ච යෝගාවචරයට මේකේ හරයක් නැති, සාරයක් නැති, නිකන් අරටුවක් නැති, නිකන් දේ දුන්නක් වගේ. ඒකට තරහක් එන්නේ නැහැ. ඒකට දේ දුන්න දැන් අපිට දේ දුන්න බැල හරයක් නැහැ, අරටුවක් නැහැ කියලා තරහ යන්නේ නැහනේ. තරහෙන් ඉන්නේ නැහැ ඒක කරේ. ඒ තරහ එන්නේ මේක ඇත්තක් කියලා දවුනට බලාපොරොත්තු තියාගන්න කියොත්. ප්‍රාර්ථනාවක් නැහැ. හැබැයි මේක පේන්න ගන්නවා, මේක දැනෙන්න ගන්නවා. මේ ජීවිතය කියලා මේ හිත පෙන්නන මේ ලෝකය පාට දේ දුන්නක් විතරයි. ගත යුත්තක් නැහැ. ඒ කියන්නේ ඇත්තට මේකේ ආත්මීය බවක් නැහැ, සජීවී බවක් නැහැ. දේ දුන්න කියලා අපි සජීවී වෙනම දෙයක් විදිහට නිකන් පවතිනවා කියලා ගත්තට ඒක අනාත්මයි නේද? එහෙම ආත්මීය බවක්, සජීවී බවක් නැහැනේ ඒකේ. ආන්ගේ වගේ ටික ටික මේකේ යථා ස්වභාවය අර සතිය වැඩෙන යෝගාවචරයට සිහිය වැඩෙන්න මේ ඝනව හම්බෙච්ච හම්බීම ඒකනේ එහි යථා ස්වභාවය අවබෝධ වෙන්න ගන්නවා. එහි යථා ස්වභාවය අවබෝධ වෙන්න ගද්දී Tamanට තේරෙනවා Taman මේ සජීවී භාවයෙන් දැකපු ලෝකේම ඩ්‍රීම් එකක්සේ. ඇත්තට දැකපු මේ ලෝකේ දේ දුන්නක් වගේ. ඒතකොට දැන් ඒ කියන්නේ ලෝකයේ තියෙන ලෝකයේ දේ දුන්නක් කියන එක නෙමෙයි. අර අභ්‍යන්තරයේ තිබ්බ සිහිය වැඩෙන්න මමයි ලෝකයයි කියලා අර ඝනව හැදිලා ඒ දැඟලිල්ල හරයක් නැති, සාරයක් නැති ස්වභාවයක් බවට පත් වෙනවා. ඒ පත් වෙන්න නිකන් අර ඒක පේන්නේ නැත්තේ නෑ. පෙවුනට නිකන් රැඳෙන්නේ නෑ ඒ කිසි ස්වභාවයක්. දේ දුන්න කවුද? දේ දුන්න ගැන ප්‍රාර්ථනා එන්නේ නෑ. දේ දුන්නක් කියලා වෙනම පවතින දෙයක් ලෙස අභ්‍යන්තරයේ ගැනෙන්නේ නැහැ. හැබැයි නිකන් ඒ වෙලාවට ඒක දකින්නවා එච්චරයි. ඒ දැක්කට ආන් ඒ වගේ මේ කියන්නේ මේ එන්න සිහිය වැඩෙද්දි අවදියටපත් වෙද්දි මේ දැකපු භෞතිකයේ මේ පදාර්ථ ලෝකයේම තිබ්බර බර ගෙවෙනවා ඇතුලේ. ඒ කියන්නේ මේ සක්මන් භාවනාව කියලා තියෙන්නේ එන්න බර නැති වෙලා යනවා. බර නැහැ කියන්නේ අද කියන්නේ එන්නේ බරත්වයේ ගෙවෙනවා. මේ ලෝකය කියලා ඇත්තක් කියලා බර වෙලානේ හිටියේ සාරයක් විදිහට අරගෙන. ඒ බරත්වයෙන් ගුරුත්වයෙන් අයින් වෙනවා. ගුරුත්වයෙන් හිත මිදෙනවා. ඒ ගුරුත්වයෙන් හිත මිදුණාට පස්සේ ඒකෙන් ආයේ වෙනම මම බොරුවක් දේ දුන්න බොරුවක් එහෙම ගන්නව නෙමෙයි. අර වෙනම අරගෙන ඒක බොරුද ඒක මායා එහෙම හිතනවා නෙමෙයි. මේ පදාර්ථයේ බර ගෙවෙනවා. පදාර්ථයේ ඝනට ගත්ත ගතිය ගෙවෙනවා. එතකොට තමයි යාට තේරෙන්නේ යාට එහෙම මේ මම ගැන මට මේව කරගන්න ඕනේ මම අහවල් දැනකට යන්න ඕනේ එහෙම යෙදෙන්නේ නැහැ ඒ අවබෝධයට. ඒ සිහිය වැඩෙන්න එහෙම නිකන් මට තැනකට යන්නවත් තැනකටපත් වෙන්නවත් එහෙම දෙයක් යෙදෙන්නේ නැහැ අභ්‍යන්තරේ. ඉතින් ඒ කමඨහන් වார்த்தාවට කියන්න තියෙන ඉතින් ඕක දිගටම ඔහොම කරගෙන යන් කලබල නැතුව ඒ කියන්නේ හදිස්සි වෙන්නේ නැතුව දැන් ඕක දැන් හෙටත් ඕක කොහොම ප්‍රාර්ථනා කරන් ගියොත් ආයේ දුක් විඳින්න වෙනවා. මොකද දැන් ඕක දැන් හෙට ඔයම සක්මන දැනුන හෙට නිකන් ආයේ කම්මැලි වෙලා ආයේ ආවොත් ආයේ ගැටෙනවා. ඒතර අපි තේරුම් ගන්න ඕනේ මේක එන එක හොඳක්. හැබැයි මේකවත් ප්‍රාර්ථනා කරන්න එපා. මේකවත් ආය අපේක්ෂා කරන්න යන්න එපා. මොකද නැත්තම් මේකෙන්ම ආයේ දුක් විඳින්න වෙයි. ආය වේදනාව විඳින්න වෙයි. ඔය අත්දැකීමටවත් මම කියා ගන්න නැතුව ඔය අත්දැකීමවත් නැවත ප්‍රාර්ථනාවක් බවට පත් කරගන්න නැතුව දිගට කරගෙන යන්න තියෙන. දිගට කරන්න මීට වඩා තව සියුම් විදිහට ඒ ශාන්තිකර බව දැනෙන්න ගන්නවා. තව මීටත් වඩා මේ ජීවිත දිනකට වඩා තව තේරෙන්න පටන් ගන්නවා. මේකේ ඇතුළට යන්න සම්පූර්ණ තව මේ නිකන් අර මේක ජීවිතේම පැතිරෙන්න ගන්නවා. මේ සක්මනේ මේන ගතිය තව සක්මන් කරන්න තේරෙනවා දවස පුරාම මේ වයිබ් එක තියෙන්න ගන්නවා. සක්මන හොඳට ඔක සක්මනේ සෙට් වුණාට පස්සේ ඔය මේ මූඩ් එක පරියන්කයක නැගිටලා ටික වෙලාවක් යද්දි ගෙවෙනවා ඔය වයිබ් එක. සක්මනේදී මේ මූඩ් එක හැදුනට පස්සේ තියෙනවා දැන් අපිට තේරෙන්න ගන්නවා දවස පුරාම චිල් එකේ ඉන්නවා වගේ. දවස පුරාම ජොලියක ඉන්නවා වගේ. දවස පුරාම තියෙන්න ගන්නවා මේ අර සක්මනේදී ගත්ත අර ප්‍රබෝධමත් ගතිය, අර ඇක්ටිව් ස්වභාවය, අර ලයිව් ස්වභාවය ඒක සෑහෙන වෙලාවක් දවසේ ඉන්න ගන්නවා. දවස පුරාම වගේ ඒක සමහර අයට තියෙන්න ගන්නවා. හැබැයි තේරෙන්න ගන්නවා දැන්
කලබල නැහැ. හැබැයි මොන වැඩ කරන්න ගියා තමන්ට තේරෙනවා මේක එනවා කියලා. ඉතින් මං කියන්නේ මේක සක්මනම ඕනේ. ඒක අපිට ඕන වැඩක් අර SMS මූඩ් එක දාලා කරන්න. ඒ කියන්නේ වාජනයක් හොදන එකක් වුණත් වැඩක් කරන එකක් වුණත් ඒ ස්ලෝලි මයින්ඩ්ෆුලි සයිලන්ට් එක දැම්මට පස්සේ තමන්ට තේරෙන්න ගන්නවා මේ ප්‍රීතිය එන්න ගන්නවා. ඒක හැම වැඩකටම දාලා ඕක ඊට පස්සේ හැම වැඩකටම ගෙනihin බලන්න. ඕක සක්මනේ විතරක් නෙමේ අපිට තේරෙන අකට වාජන හොදාදිත් මේ ජොලිය එන්න පටන් ගන්නවා. එතකොට නතර කරන්න දෙන්නේ දිගටම හොදන්න දෙනවා වාජන. ඒ මොකක්දෝ මන්ද මේක යකොට අන්තිමට තේනවා මේක නැති තැනක් නැහැනේ. මේක උයන තැනක් තියෙනවා. මේක වාජන හොදන තැනක් තියෙනවා. මේකට සක්මනම අවශ්‍ය නැහැ. මේකට පරියංකම අවශ්‍යත් නැහැ. ඒ සතිය සෙට් වුණාට පස්සේ ඒ තේරෙනවා මොන වැඩේ ගත්තත් ඒ හැම වැඩක් කරන්න ගියාම යාගේ ඒක තියෙන්න ගන්නවා. ඒ ඊට පස්සේ මේක වැඩේ තියෙන්නේ මේක වටේ ඉන්න ඇයට බෝ වෙනවා. කියන්නේ Tamanට තේරෙනවා Tamanගේ මේ සිසිල් වෙච්චි මේ ශාන්තිකර ස්වභාවයෙන් ඕන කෙනෙක් ළඟ ගිහිල්ලා ඒ මනුස්සයා ළඟ ඉද්දි අර අනිත් මනුස්සයාව හීල් වෙන ගතියක් තියෙනවා. නිකන් අර රිලීස් වෙන ගතිය. ඒ යා ළඟ ඉද්දි නිකන් අර මොකද්දෝ විදියක නිකන් ළඟට ඒ යත් එක්ක හිටියත් ඇති වගේ කියන්නේ අපි. නිකන් එයා ළඟට ගිහිල්ලා නිකන් ආයෙ කතා කරන්න ඕනෙත් නෑ. ඒකට අපිට තේරෙනවා මේ වාතය මේ රස්නය අරයා හතින් හීල් වෙනවා. අරින් අරයා හතින් සිසිල් වෙන්න ගන්නවා. සම්පූර්ණ එයා නිකන් මේ ලෝකේ සිසිල් කරන වැකුම් එකක් වගේ හරියට. එයා කියන්නේ එයා ඒ තනි මිනිස්සෙක් මේ මුළු පරිසර පද්ධතියක් කූල් කරන්න ගන්න. මුළු ඒ තනි මිනිස්සෙක්ගේ අර ඒ තමන්ගේ අභ්‍යන්තරේ කනෙක්ට් වුණාට පස්සේ සිහියට ඒ සති ස්වභාවයට කනෙක්ට් වුණාට පස්සේ තේරෙන්න ගන්නවා ඒ මාරම අපි කියන good vibration එකක් සුව vibration එකක් හැම මිනිස්සෙකම සුව කරන ගතියක් එන්න ගන්නවා. හැම මිනිස්සෙක්ම නිකන් අර මට කවුද ගියේ වෙලා තිබ්බාර මේ AI වලින් ජේසුස් වහන්සේගේ මොකද සින්දුවක් හදලා ඒ හැම වයසක කෙනෙක්ම මේ AI වලින් හදලා තියෙනවා. අර ජේසුස් වහන්සේ ළඟට ඇවිල්ලා සිසිල් වෙන්න හැටි. ඒක මට තේරුණා ඒ සතිය වඩ아가න යද්දීත් එයාත් ජීසස් කෙනෙක් තමයි. ඒ එයා ළඟට එන කොහොම හිනියන් මේ සිසිල් වෙන්න පටන් ගන්නවා. නිකන් අර තිබ්බාර වෙහෙසවල් නැති වෙන්න ගන්නවා. එතකොට අපි තේරෙනවා අපි භාවනා කරලා අපි මේ සිසිල් කරන්න යනවා නෙමෙයි. එතකොට නිකන් මමත් දාගරනේ මං අනිත් කෙනා සුව කරනවා මං අරයා සුව කරන්න යන්නේ නැහැ. නිකන් එහෙම කරන්න යන කිසි දෙයක් නැහැ. ඒ සතිය වඩාගත්ත කෙනෙක් ඉන්න පරිසරයේ සිසිල් වෙනවා. කූල් වෙන්න පටන් ගන්නවා. ඒ පරිසරයට එද්දිම නිකන් මොකක්දෝ වචනින් කියන්න බැරි අර අපි කියන්නේ අර ඒ සතිය වැඩපෝ පිරිසක් ඉන්න තැනකට කෙනෙක් ඉන්න තැනකට යද්දි පරිසරයට යද්දි පරිසරයේම හරි සෞම්‍යයි වගේ හරි නිකන් අර මෘදුයි වගේ. ඒ පරිසරයේම තියෙනවා මේ මෘදු ස්වභාවය. මේ පරිසරයේම තියෙනවා මේ සෞම්‍ය ස්වභාවය. මේ පරිසරයේම තියෙනවා මේ සිසිල් කරන ගතිය. අපි කියන්නේ මේ ගිහිල්ලා නිකන් දෙයක් දේශන අහන්නෙත් නැහැ නිකන් වාඩි වෙලා ඉන්නවා පරිසරේ. ඒ මොකද ඒ වෙලාවේ සුව වෙලා තියෙන පරිසර පද්ධතියට ඒ වයිබ් එක ගිහිල්ලා තියෙන්නේ. ඒ සිසිල් වෙච්ච හදවත සතිමත් වෙච්ච හදවත ඒකයි මම කියන්නේ. ඒක ඇත්තටම අපි දන්නේ ඒක අපි විඳින එක අපි විඳිනවා නෙමෙයි. මට හිතෙනවා ඒක අපි වෙනුවෙන් කරගන්න දෙයක් කියලා පෙවුනාට ඒක අපි වෙනුවෙන් නෙමෙයි අපි මුළු සමාජ වෙනුවෙන් අපි කරන්නේ ඒක. ඒකෙන් ඒකයි මම කර වටේ ඉන්න අය පවා මොකද්දෝ විදිහක අහුවෙන්න පටන් ගන්නවා යාලට ඒ නිවීම. කාටරි තව මොනවා හරි අහන්න දෙයක් තියෙනවා නම් අපිට ප්‍රශ්න ඉදිරිපත් කරන්න පුළුවන්. අවසරයි ස්වාමීන් වහන්සේ මේ අර ස්වාමීන් වහන්සේ කිව්වා වගේම ඇස කරනාසේ සියලු දේ දැනීම සංවේදන සියලු දේ වැඩි වෙලා තියෙනවා. ඇත්තටම මේ මිහිරියා දැනලා තියෙනවා. මගේ ප්‍රශ්නේ තමයි මේ මම ඔබ වහන්සේත් උදිත් කතා කරා. ඒතකොට අර මේ සක්මන්ට වඩා කලින් ආරසලා හිටිය පාරගංගේ දැන් සක්මන ගොඩක් හොඳින් දැනෙනවා. මට පාරගංගේ පොඩි ප්‍රශ්නයක් මතුවුණා. දැන් මතක් වුණේ දැන් ඒක අහන්න මේ අවසරයි මේ කලින් අර මම කියවා වගේම සමාධියකට උත්සාහ කරා. ඒතොර ඒ සිත ඒකාග්‍ර කරන අරමුණක් ඔස්සේ අර ටාගට් එකට යන හින්ද එහෙම ගියා. දැන් සක්මන අර කලින් සක්මන්ට මච්චර ආස කරේ නැහැ. දැන් සක්මන ඒ සතිය පිහිටිනවා. ඇත්තටම මේ කියන්නේ අර වටපිටාව දේවල් තිබුණත් ශබ්ද තිබ්බත් ඒ ශබ්දත් ඇහෙනවා. සමහරවිට කියන්නේ ශබ්ද ඇහෙන්න දෙන්න කියලා. ශබ්දත් ඇහෙනවා. මේ භාවනාව කරනවා. පර්යංකේ පොඩි ගැටලුවක් තියෙන. දැන් මම සමාධියක් හෝ සංඥාවක් හෝ කිසිදා කර්මණු කරන්නේ නැහැ. එතකොට අර සිතුවිලි එන ගතිය පොඩ්ඩක් කලින්ට වඩා වැඩිද මන්ද කියලා දැනෙනවා. සිතුවිලි ගණනයක් වගේ දැනෙනවා. කියන්නේ අර දැනෙනවා සිතුවිලි එනවා කියලා දැනගන්නවා. يعني ටික වෙලාවකින් දැනගන්නවා ආපහු just being කියන අවස්ථාවට කියන්නේ යන්න උත්සාහ කරනවා. හැබැයි මට දැනෙනවා මේ සිතුවිලි දිගින් දිගට එනවා කියලා. ඒක ගැටලුවක්ද වෙනස් මේ ශුන්‍ය කරන්න උත්සාහ කරන්න ඕනද නැත්නම් මේ ස්වභාවයකින්ම සිතුවිලි එනවා කියලා දැනගෙන ඒක එහෙම පවතින. ඒකට උත්තර දෙකක් දෙන්න පුළුවන්. එකක් තමයි හොඳට බලන්න
කොච්චර සිතිවිලි ආවත් සිහියට එක ගැටලුවක් නෙමෙයි. දැන් මං කොච්චර සිතිවිලි තිබුණා වුණත් කොච්චර කලබල වුණත් සිහිය තැම්පත් බවට යක කිසි ඔය සිතිවිලි අදාළත්වයක් නැහැ. මොකද අපේ ඔය නිගමනයක් තියෙනවා අපි භාවනා ඔය අර ගත්ත සමාධියේ තියෙන කෑදරකම. ඔය සමාධිය පිළිබඳ ඔළුවේ තියෙන අදහස තමයි ඔය තියෙන්නේ. අර භාවනා කරන්න ඉස්සෙල්ලා අපේ ඔළුවේ තිබුණා තියෙනවනේ අදහස් ටික. අර භාවනා කරද්දී සිතිවිලි නැති, අර සද්ද අඩු, වේදනා නැති වගේ නේ අර වයිබ් මූඩ් එකක් ඔළුවේ තියන් ඉන්නේ භාවනා කරලා තියෙන අපි කාලයක්. ඒ නිසා තමයි ඔය සිතිවිලි එද්දි නිකන් මේක ප්‍රශ්නයක්ද කියන ප්‍රශ්නේ එන්නේ. හැබැයි Tamanට තේරෙනවා එහෙම සිතිවිලි තිබ්බා කියලා සිහියේ තියෙන තැම්පත් වීමට කිසි ප්‍රශ්නයක් නැහැ. ඕනේ කලබලයක් අස්සේ මට නිකන් අර ඉබ්බ කට්ටස්සට ගියාම ප්‍රශ්නයක් නැහැ වගේ සතියට ආවට පස්සේ සිතිවිලි මට ප්‍රශ්නයක් නැහැ. සිතිවිලිත් එක්ක මම රණ්ඩු වෙන්න යන්නේ නැහැ. අනික සිතිවිලි වලට ගියත් ටක් ගාලා තේරෙනවා. ටක් ගාලා අවදියට කනෙක්ට් වෙනවා. පොඩ්ඩක් යන ගතිය එනවා. හැබැයි තේරෙන්න පටන් ගන්නවා ඒ ගියත් ආයේ ගිය බව දැනගන්න පුළුවන් අවදියට ටක් ගාලා ඒක දැනගන්න පුළුවන් දැනීමට එනවා. එතකොට තමයි තේරෙනවා ඇත්තටම මේක නිවන්න යන්න ඕනේ නැහැ. මේකට ස්වභාවිකව ගලන්න දුන්නාම ওই වේදනාව වලට වේදනාව විදිහට නිදාසේ ගලන්න දෙන්න. වැල යන පැත්තට මැස්ස ගැහුවාම හරි ඔය ඕන එක ස්වභාවය තිබ්බත් ඒ ස්වභාවය දැනගන්න පුළුවන් හැකියාව නැති කරන්න බෑනේ කොහෙටවත්. ඒ ඔය ඕනම සිතිවිලි තිබ්බත් වේදනා තිබ්බත් සද්ද ඇහුණත් ඉතින් ඒක දැනගන්න පුළුවන් සිහිය දැන් මෙතන අවදිය ඒක නැති වෙන්නේ නැහැ. ඒක නැති වෙන්නේ නැති දෙයක්. මොකද ඒක නැතුව සිතිවිලි එන්නේ නැහැ. එහෙනම් මැරිලා. ඒක දැනගන්න පුළුවන් ඒ දැනීමත් එක්කම තමයි ඔය හැම සිතිවිල්ලම හටගන්නේ. හැම වේදනාවක්ම හටගන්නේ. ඒතකොට හැම එකක්ම එන්නේ ඒක දැනගන්න පුළුවන් දැනීමක් එක්ක. ඒ දැනීම බවටපත් වෙන්න පුළුවන් නම් දැන් මම ඒක නිවන කියනවා නෙමෙයි මේ. දැන් එහෙම අර පරිසම්පදය කතාවේදී පොඩ්ඩක් වෙනස් වෙනවනේ උතන. එහෙම ඕනේ නැහැ. ඒකයි මම කිව්වේ ප්‍රැක්ටිකල් එකට අරක පටල ගන්න කිව්වොත් හිර වෙයි අපි. එම හරව ගන්න ඕනේ දැනට අපිට තේරෙනවා. නිකන් මට තේරෙනවා ඕනෙම සිතිවිලි ආවට ඕනෙම සද්ධාවට මට ඒක දැනීම බවට පත් වෙන්න පුළුවන්. ඒක දැනගන්න අවදිය බවට ඒක දැනගන්න සිහිය බවට පත් වෙන්න පුළුවන්. ඒ සිහිය බවට පත් වුණාම තේරෙනවා කලබලේ තියෙන බව. හැබැයි මට තේරෙනවා රාගේ තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. ඉතින් රාගසිත විදියට දැනෙනවා. හැබැයි ලේබල් ගහන්න යන්නේ නැහැ මේ රාගයක් මේක නරකයි මේක එහෙම එකක් නැහැ. ඒකනේ සිහිය කියලා කිය choiceless ඒ යන්නේ තෝරන්නේ නැහැ, විනිශ්චය කරන්නේ නැහැ, නිගමන කරන්නේ නැහැ. අර මෙහෙම දැනුව දැන් මම මෙහෙම ඇස් අරගෙන මෙහෙම බලාගෙන ඉද්දි මෙහෙම අත හොලවනවා පේනවා කට්ටිය. මෙහෙම hina වෙනවා පේනවා. දැන් හිතන්නකෝ දැන් අපි හොඳට කිසිම අදහසක් නැතුව මෙහෙම බලාගෙන ඉන්නකෝ. බලන් ඉද්දි පේන්නේ නැහැ කියන්න බෑ. කට්ටිය හෙලවෙනවා පේනවා, පැද්දෙනවා පේනවා, අතවල් උස්සනවා පේනවා. හැබැයි මට අදාළ නැහැ කියන්නේ මෙහෙම. දැකලා තියෙනවද? අර පිස්සු දිහා බලන්න. පිස්සු බලන් ඉද්දි පේන්නේ අපිව ફોකස් කරලා වගේ. හැබැයි අපි අයින් වුණත් මෙහෙම ඒතු මෙහෙම. අන්නේ වගේ නිකන් සතියත් ඔය වගේ එකක් තමයි. බලන් හිටිය කිව්වට ફોකස් කළා වගේ මෙහෙම අයින් වුණත් පිස්සා පේන අපිට දෙනවනේ. මට ඉතින් මන් දිහා බලන් ඉන්නවා වගේ. මම මෙහෙම අයින් වුණත් ඌ මෙහෙම. ඒ වගේ සතියේ තියෙන ඔහොම එක. නිකන් අර ඔය පොඩි ළමයිනුත් එහෙම වගේ. සමහරවිට අපි හිතන්නේ පොඩි ළමයා එහෙම අපිට දෙන අපි දිහා බලන් ඉන්නවා වගේ. ඒ කියන්නේ ඔය මේ ටිබෙට් පන්සල් වල මේ රාතන් වහන්සේ කෙනෙක් අඳුර ගන්න පිස්සෙක්ව තියන් ඉන්නවා. මොකද පිස්සගේ බැල්මත් ફોකස් කරලා නැහැ තැනකට. රහතන් වහන්සේත් තැනකට ફોකස් කරලා නැහැ. අර වෙනස තියෙන්නේ පිස්සා ඉන්නේ අර හිස් ගතිය නිකන් අතෘප්ති බවක් ඒකේ තියෙනවා. රහතන් වහන්සේ ફોකස් නොකලට පිරිච්ච බවක් තියෙනවා. හරිම පිරිච්ච ඇස් දෙකකින් හරි ආදරණීය ඇස් දෙකකින් ફોකස් කරලා නැතුව ඉන්නේ. අර යා පිස්සගේ තියෙන ફોකස් නොකලට නිකන් ඇතුලේ යන්තේ හරි හිස් නිකන් නෙගටිව් ස්වභාව වයිබ් එකක් එන්නේ. හැබැයි දෙන්නම එකයි. සතියෙත් මට පේන්නේ ඔන්න ඔච්චරයි. සතියෙත් නෙගටිව් නෑ. හැබැයි කිසිම දෙයක් මෙහෙම ફોකස් කරලා නෑ. මෙහෙමයි ඉතින් එනවා මේ සිතුවිලි මෙහෙම එනවා. ඉතින් මේ ප්‍රශ්නයක් නෑනේ අපිට. අපි නොබලා බලමින් ඉන්නේ. නිකන් මෙහෙම ફોකස් කරන්නේ නොබලා හැබැයි බලනවා පේනවා. තැනක් නැහැ.
ආන් ඒක තේරෙන්න පටන් ගන්නවා. ඉතින් එතකොට සිතවිලි ඉතින් එයි මෙහෙම යද්දි දන්නවා. හැබැයි මම ඒකත් එක්ක මෙහෙම යන්නේ නැහැ. ඒක මම තිරේ මෙහෙම යනවා. අපි මෙහෙම ફોકસ කරන්නේ නැහැ. අපි ගියපු ඒවා බලන්න අහපුව යන්නෙත් නැහැ. අරහෙන් එන්නේ මොනවද කියලා හොයන්නෙත් නැහැ. යන එක ගැන අර්ථකථන දෙන්න යන්නෙත් නැහැ. ආවේ කොහෙන්ද කියලා හොයන්නෙත් නැහැ. යන්නේ කොහෙටද කියලා හොයන්නෙත් නැහැ. පේන දෙයට අර්ථකථන දෙන්න යන්නෙත් නැහැ. අන්න එතකොට අපිට තේරෙනවා කොහොම ගලත් ඒ කියන්නේ එනවා යනවා සද්ද එනවා සිතවිලි එනවා යනවා. ඉතින් අපිට ඒක අදාළ නැහැ. අපි ඊට වඩා සමාපත්තියක ඉන්නේ. ඊට වඩා අපේ අභ්‍යන්තර අවදිය තුළ අපි අවදියට අවදි වෙලා අවදියත් එක්ක අවදියෙන් ඉන්නේ. අවදිය මොකද්ද ફોકસ කරපු දෙයක් නැහැ. ඉතින් එහෙම Tamanට ඉතින් පුළුවන් තරම් ඉන්න පුළුවන් නා. ආයේ ඉතින් වෙනම කමටහනක් ඕනේ නැහැ. Tamanට බෑ තේරෙන්න සිහිය බෑ. මම යනවා පිටිපස්සෙන් යනවා ඕනවට වඩා මට කන්ට්‍රෝල් කරගන්න බැරුව මං ඇඩික්ට් වෙලා යනවා කියලා. එහෙනම් ඉතින් සිහිය අර බොඩි එකට වගේ හරි හුස්මට හරි ફોકસ කරන් හිටියත් කමන්නේ. ඒකෝට නිකන් අරවත් එක්ක ඕනවට වඩා දුවන්නේ නැති ක්‍රම දෙකකින් ඕන එකක් පාවිච්චි කරන්න. අරක සෙල්ලක්කාරයි. කිසිම දෙයක් ફોકસ නොකර සිතිවිලි තියෙනවා නම් සිතිවිලි තියෙන්නේ ඇහෙනවා නම් ඇහෙන්නේ කියලා තමන් අර අවදියේ තුලම තැම්පත් වෙන්න දෙන්න පුළුවන් නම් ඒක වටිනවා. ඒතකොට යාට කමටහනක් නැහැනේ වෙනම. කමටහන ඉතින් කමටහන 100ම තමයි. අවදියෙන් නෑ. අර එච්චර මදි නම් අර තමන්ට ගාලා කඩාගෙන ඔහේ දුවලා වගේ කන්ට්‍රෝල් නැති වෙලා යනවා නම් විතරක් අවදිය නැත්තම් අර වගේ ක්‍රමයකට ගිහිල්ලා යන්න. ඕන්නම් බලන්න මේ සිතිවිලි තියෙද්දි මට බැයිද මෙහෙම ඔක්කොම සිතිවිලි පේද්දිත් ඕන්නම් ફોકસ කරලා හුස්ම බලන්න පුළුවන්. හුස්ම ඉන්න ගමන් බලන්න සිතිවිලි ඕනනම් ඒක දිහා බලන්න පුළුවන්. ඔය දෙකම දිහා නොබලා ඉන්නත් පුළුවන්. ඔය ඔක්කොම එකපාර දැනෙන්න අරින්නත් පුළුවන්. ඒක මං කියන එක වැදගත්. ඕව එක එක කරලා බලන්න. එක එක කරලා බලන්න. ඒකයි මං අර ඊයේත් කවුද මං ගාවට ආව සක්මන් මේ සක්මන් භාවනා කරන්න මං කිව්ව පුළුවන් නම් පිටිපස්සට සක්මන් කරන්න කියලා. බලන්න මේ හෝල් ඔක්කොම පේන්නේ ඉස්සරහට සක්මන් කරනවානේ. ඕනනම් මං කියන්නේ ඔය එක එක දේවල් කරලා බලන්න සතියෙදි මරු. මං කියන්නේ දැන් මේ ඔක්කොමලා ඉස්සරහට නේද සක්මන් කරන්නේ. ඇත්තටම මම බොරුද කියලා බලන්න පිටිපස්සට සක්මන් කරන්න. මාරම විදියට මේ මොහොතේ එතන මාරම විදියට සතියක් වැඩෙනවා පිටිපස්සට කරද්දී. ඔය අතර පිටිපස්සට S2 පියාගෙන කරන්න ඊටත් වඩා සතිය වැඩෙනවානේ. ඊට පස්සේ ගිහිල්ලා බැම්මක් උඩට ගිහිල්ලා S2 පියාගෙන පිටිපස්සට කරන්න টොප් එකටම වැඩෙනවා ආය සතිය. ඒ වුණාට අපි මේ සෙල්ලක්කාර වෙන්න බයයි. අපි එකම විදිහක තමයි එකම පැටර්න් එක හරීම මේ හරි කියන්නේ මැටි ගැන අලුත් කිසිම දෙයක් නැහැ. අලුත් විදියට හිතන්නේ නැහැ. පරිප්පු හදන්න ගියොත් එකම රෙසිපි හැමදාම අලුත් මුකුත් ඇඩ් කරලා බලන්නේ නැහැ, දාලා බලන්නේ නැහැ. අර නැවුම් නැහැ කියන පරිප්පු හදුවොත් ඒ විදිහටමයි පරිප්පු හදන්නේ. කිරියෝදිය හදන්න ගියොත් උඩ හදන්නේ එක විදිහකට. උඩ ඒ වුණාට මේ ආධ්‍යාත්මිකත්වයේ මේක ජොලියක් නේ අප්පා මේ ගන්නෙ. ඔය ජොලිය විවිධත්වයකට දාලා බලන්නකො පොඩ සතියත් බය වෙන්න ඕනේ නැහැ. ඕකත් එක ආර්ය පරීක්ෂණ නේද? කායි උයන්න ගියාම ඔය රෙසිපි එක ඕනේ නැහනේ. එක දවසක් ඔය පරිප්පු අවුල් වුණාට අවුලක් නැහැ. කට්ටියයි මැරෙන්නේ. එක දේවල් ගල්ලා දාලා බලනවා අරවා දානවා මේවා දානවා අරවා කරනවා. උයන එකනේ කරන්නේ. ඉතින් ඒ වගේ තමයි සතිය හදන්න යද්දි මං කියනවාට නිකන් පිටිවසර කරලා බලන්න. කවුරුවත් කරන්නේ නැහැ නේ කිව්වට. කට්ටිය මොකක්ද මම විහිළු කරන්න කියලා හිතෙනවා. විහිළු නෙවෙයි. එක දවසකට පිටිපස්සට කරන්න S2 පියාගෙන එක දවසක් මේ බැම්මක් උඩ නැගලා කරන්න S2 පියාගෙන. අනික මෙහෙමයි කකුලක් එහෙම කැඩෙන්නත් ඕනේ නේ අප්පා. එතකොට වේදනාව එක සතියක් දෙයක් ඉඳලා ඔය කකුලත් තුවාල වෙලා නිකන් ජොලියක් නැද්ද නිකන් ඔය හැම මේවා මේ පොඩ්ඩක් සීරෙන්නවත් දෙන්නේ නැහනේ. පොඩ්ඩක් මේවා සීරිලා දැන් මේ දවස්වල මගේතර අමාරුයි මොකද්ද මේ පద్මාසනයක් මෙහෙම කට්ටියට වැඩ පෙන්නන්න ඔන්න බලාගෙන මෙහෙම කකුල උස්සලා මෙහෙට දානලා කැඩිලා දැන් මේ රිදෙනවා. මේක අත ගගා කතා කරන්නේ. ඉතින් දැන් මේ සාකච්ඡා කරන අතරතුර මේ මොකද්ද ඔය ජොලියක් තියෙනවා. මම්ම ගිහිල්ලාද වැඩ පෙන්නන්න ගිහිල්ලා වැඩ පద్මාසනේ ඔන්න බල මම පස්පාහින්න කියලා මෙහෙම ඇද්ද ජරාස කෑවා. ඔන්න බල මම දැන් මට මෙහෙදින්ම ගන්න පුළුවන් කකුල කියලා කාටද මන්ද පෙන්නන්න ගියා. පෙන්නන්න ගිහිල්ලා ජරාස් කෑවා. ජරාස් ගාලා දැන් ඉන්න බෑ. දැන් මේ කතා කරද්දි කපනවා වගේ මේ ඔක්කොම ඒ අදිනවා වගේ. ඊට පස්සේ මං අර ලීලන්සර් ගා තෙලුත් නෑ හඳුරු ඉතින් කිව්ව ඔහොම ඉන්න කිව්වා දැන් ඉතින්. හරි ඉතින් මොනවා කරද? මොකක්ද ඔය එකක් තියෙනවා මේ දේශනාවත් කරනවා මෙහෙන් වේදනාවක් දෙනවා මාරු ජොලි. ඒ සතියේට මාරයිනේ මෙහෙන් කකුල රිදෙනවා මෙහෙන් කකුල අත ගා ගන්නවා මෙහෙන් කතාව යනවා. මේ ඔක්කොම ඇස්සේ සතියේට ඩබල් ප්‍රොමෝෂන් හම්බෙලා වගේ නිකන්.
ඇයි මේ පැත්තේ වේදනාවක් මේ පැත්තේ කතාවක් මේ ඔක්කොම ASCII ජීවත් වෙද්දි ඒක වෙනම ට්‍රිල් එකක්. ඉතින් සක්මන් කරන්න තාප්පයක් උඩින් ඇදගෙන වැටෙන්න. ඇදන් වැටිලා වේදනාවත් එක්ක සක්මන් කරන්න. මේ මාරු ඒක. දැන් මේ වේදනාවත් එක්ක දේශනා කරනවා වගේ තමයි. එහෙන් කැක්කුමයි අරෙන් අමාරුයි. ඒ උනාට හිනහවට කිසිම අඩුවක් වෙලා නැහැ. සමම් බලනවා ඇතුළට මොකක්වත් වෙන්නේ නැහැ. එන්නේ මොකද හොඳයිනේ අප්පා නේද මැරෙද්දි අඬලා වෙන මැරෙද්දිත් ඔය මොකක් හරි එකක් වැඩි වෙයි වේදනාව. දැම්ම තියාම වේදනාවත් එක්ක වණ කියද්දි වේදනාවත් එක්ක සක්මන් කරද්දි. එහෙනම් ඔකට බය වෙන්න එපා ඔළුවක් පලා ගන්න. වැඩි වුණොත් මැරෙයි. ඊට වඩා මොකුත් වෙන්නේ නැහැ. වැඩි වුණොත් ඔය කොහේ හරි වැටලා ගිහලා ඉතර වලලා දාන්නම් ඉතින්. ඔය නිකන් ඊතරම් පල්ලෙයා වලක් කැපුවා ඉවරයි. කවුරුත් හොයන්නත් නැහැ. ඉතින් එක බය වෙන්න එපා. බය නැතුව අඬ කඩා ගන්න ඕනේ. තලු කඩා ගන්න ඕනේ. කෙලව ගන්න ඕනේ. කෙලව ගන්න බයයි. අඬක් කඩා ගන්න බයයි. ඒ කියන්නේ ඒ තරම්ම මේ ආස වැඩි මේ ලයිෆ් ජීවිතේට ඕනකට වඩා නිකන් බැඳිලා. හෙල් සීරෙන්න දෙන්නේ නැහැ, කැඩෙන්න දෙන්නේ නැහැ, වැටෙන්න දෙන්නේ නැහැ. බලන්නකෝ මම නම් මතක හැටියට අපි ගෙදර ඉස්කෝලේ යන කාලේ වැඩි කාලයක් මගේ එක්ක අතේ පත්තු. කකුලෙත් බෙහෙත් කාලා. නෑ කඩා ගන්නමයි ඕනේ. දෙන්නේ නැහැනේ දැන් අම්මලා එහෙම කඩා ගන්න මොනවක්වත්. ඒ අඬු කැඩෙන්න ඕනේ. මම මතක ඇදිනේ පොඩි කාලේ ධනිස් පොල් කඩු එහෙම නෑ. දැන් තාමත් නෑ ධනිස් පොල් කට්ටේ ඔක්කොම හැමදාම මේක ඇතුලේ තුවාල වෙලා තියෙන්නේ. ධනිස් පොල් කට්ට හැමදාම හවසට බෙහෙත්. ඊනට ඒ ජොලිය ගන්න බෑනේ අප තුවාලුන් නැත්තම්. ඒ ජොලිය ගන්නේ ත්‍රාසජනක වෙන්න ඕනේ. ඒ ජොලිය ගන්න නිකන් ඒ මොකද්දෝ මන්දයි අමර වැටිල්ලකට බය නැති වෙන්න ඕනේ. ඔය සෙල්ලක්කාර වැඩකට දාන්න ඕනේ කියලා තුවාල කර ගන්න ඕනේ. තල්ල කඩෙන්න ඕනේ. අන්න ඒ එතකොට තමයි අර මං කියන්නේ ජීවිතේ ට්‍රිල් එක ගන්නවා කියලා. ජීවත් වෙනවා කියන එක ට්‍රිල් එක ගන්නවා. ජොලිය ගන්නවා. ඒකෙන් කියන්නේ ජොලිය ගන්න කාටවත් හානි කරනවා නෙමෙයි. කාටවත් වද දෙන්න යන්නේ නැහැ. කාටවත් වදයක් වෙන්න දෙන්නේ නැහැ. හැබැයි නිකන් බය නැහැ නිකන් මේ චැලෙන්ජ් වලට. බය නැහැ ඒව කරන්න. ඒව කරන්න බයක් නැහැ මොකක්වත් නැහැ. හැබැයි රිදිනවා ඉතින් මොනවා කරන්න දැන් වැඩ වෙන්නන්න කියලා. දැන් කලවා රිදිනවා හොඳටම. ඒ වුණාට ප්‍රශ්නයක් නැහැ. ඒ සතියේ තේරෙනවා මොන්න වේදනාවක් ආවත් 100ත් එක්ක මේ ඉන්න පුළුවන්. ඌකට කෑ ගහන්නවත් දඟලන්නවත් අනේ බෙහෙත් හොයන්නවත් මං ඉඳන් හිටියේ මේකට තෙල් ගාලා මාර එකක් ඕන නැති කියලා. හැබැයි පැය දෙක තුන නැගිටලා යද්දි දේශනා වෙලා තේරෙනවා. ඒ වෙලාවේ තේරෙන්නේ නැතුව කියලා. දේශනා වෙලාවේ තේරෙන්නේ ආයෙ තේරෙනවා. තේරුණාත් ඉතින් උඹම කඩාගත් එකන්නේ. උඹ වැඩ පෙන්නන්න කියන්නේ ඔන්න බලපන් බද්ද පරියන් ගහන හැටි කියලා. වැඩ පෙන්නන්න ගියා අවුලකුත් නැහැ. ඉතින් එතකොට තේරෙනවා චරස් ගානවා ඉතින් මුකුත් වෙලා නැහැ. වෙලවා උනාට ගන්න ඉන්න පුළුවන්. චරස් ගෑවා නැගිට ගන්න බැරුව ගියා. ඒත් බලන්න hina කාලේ එකත් එක්ක ඉන්න පුළුවන් නම් ඒ අපිම කරන ගොංග වැඩ ටික අපිටම hina වෙවි කතා කරන්න පුළුවන් නම් අපිට මේක ට්‍රිල් එකක් විදිහට වේදනාව දිහා ආදරෙන් බලන්න ආදරෙන් නෙමෙයි තරහ නැතුව බලන්න පුළුවන් නම් ආදරෙන් බලන්න බෑනේ තිරිදෙද්දි ඒක එතකොට මේ කෑ ගහන්නේ දඟලන්නේ එතකොට තේරෙනවා මේ භාවනාව කියන්නේ ජීවිතේ එන්න නිකන් මේ සුකුමාල කරනවා නෙමෙයි ඕනේ මල ඉලව්වක් අස්සේ ඕනේ වේදනාවක් එක්ක ඉන්න පුළුවන් hina වෙලා ඔක්කොම අඬු ගඩාගෙන තුවාල කරගෙන කඩාගෙන කුඩු කරගෙන එතකොට තේරෙයි මේ දැන් ජීවත් වෙනවා කියන්නේ අන්න ඒකට කියන එක. භාවනාව කියන්නේත් ඒ කියන්නේ හොඳට භාවනා කරලා එන්න ප්‍රපාතකින් වැටෙන්නත් ඕනේ. ඒ වැටෙද්දි බලන්න ඕනේ මම අඬ කඩාගෙන අඬ කැඩුනහම කොහොමද 100න් ඉන්න පුළුවන්ද බැයිද කියලා. ඉතින් ළඟදිම අඬු කඩා ගන්න ඉතින්. අඬු කැඩේවා. කැඩිලත් බලන්න සතියේ කිසිම අවුලක් වෙන්නේ නැහැ. මොනවා කුඩු වුණත් මොනවා කැඩුණත් සතියම තමයි. සතියට ඔය කිසි දෙයක් ප්‍රශ්නයක් නෙවෙයි. ඩබල් ප්‍රොමෝෂන් විතරයි සතියට. සතියට ඩබල් වාසියක් හම්බුණා. එච්චරයි සතියට බාධාවක් නැහැ. අඬු කැඩුණත් එකයි නැතත් එකයි ඔක්කොම නැති වුණත් එකයි නින්දා ලැබුණත් එකයි මම ඉන්නවා එක එල්ලේ බලාගෙන. එක ඇහිල්ල අහගෙන. මේක ඉතින් අන්න ඒ වගේ අර මට තේරෙන්නේ සතිය වඩන්න මේවා ඔක්කොම තියෙන අත්සේ මොකද්ද තියෙනවා ඇතුළාන්තේ නිකන් අර අපිට මේ එළියේ මේ හුලං ආවත් වැස්ස ආවත් මේ ආරක්ෂිත බව තියෙන හෝල් එකේ ආන් ඒ වගේ නිකන් හරීම ඕනේ එකක් අස්සේ දරන්න පුළුවන් කැපැසිටි එක වැඩි වෙනවා ඕනේ දෙයක් ඒ කියන්නේ ඒ Tamanටම තේරෙන්න ගන්නවා වෙනද වගේම රාගය එනවා වෙනද වගේ තරහ එනවා වෙනද වගේ කකුල කැක්කුම එනවා ඒ වුණාට වෙනදාට වඩා ඒක මොකද්ද මන්ද දරන්න පුළුවන් පැත්තෙන් හයිය හැදිලා ඒක තමයි සතිය කියන්නේ සතියේ ස්වභාවය තමයි වෙන්දට වඩා එන්න මේ තමන්ට තේරෙන්න ගන්නවා තමන්ගේ ඇතුලේ ඕනේ දෙයක් ඕනේ සීතලක් ඕනේ වේදනාවක් චුරු ගාන්නේ නැහැ අඬන්නේ අනේ කියලා කෑ ගහන්නේ අඬන්නේ චුරු ගාන්නේ වෙනදට වඩා මොකද්ද විදියක ඕන දෙයක් අර අපි කියන්නේ
දරන්න පුළුවන් ලෙවල් එකක් එනවා. වෙනද වඩා hina වෙලා දරනවා. ඒ තමන්ගේ වේදනාව වුණත් හාස්‍යයකට ලක් කරලා කතා කරනවා. ඒක දිහා ඒ ස්වභාවය ඒ තමයි සතිය හැටි. ඒකින් තමයි මට ඉතින් අර කියන්න දේ වැඩියත් එක කියුණා. මට කියන්න ආව කාරණේ තමයි අර කාරණේ ඉතින් ප්‍රශ්නයක් නෑ. ඔය වේදනාවක් වුණත් එකයි, සිතුවිල්ලක් වුණත් එකයි. සතියට ඔක එච්චර ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. ඒ තමන් අවදිය කියන තැනට හොඳට ඒකාග්‍ර වුණාට පස්සේ, අවදියට අවදි වුණාට පස්සේ තමන්ට තේරෙයි ජීවිතය කියන ඒවා ප්‍රශ්න නෙමෙයි නිකන් දැනෙනවා නිකන් දැනීම් විතරක් ලෙවල් එකට එනවා. ඔක්කොම නිකන් සිතුවිලි කියන ඔක්කොම දැනීම් ලෙවල් එකක් විතරයි. ඉතින් එතකොට බලන්න තමන්ට තේරෙන්නේ නැත්නම් ඉතින් තමන්ට අර වගේ දෙයක් තමන්ට ෂුවර් නැත්නම් යන්න නැත්නම් යන අතර හිතට යන්න දීලා ඉන්න. ඊට ප්‍රශ්නයක් නැත්නම් අවසන් කරමු එන හැමදෙනාටම. ත්වන් සරණයි.